நவம்பர் மாதம் 3ஆம் தேதி 2019ஆம் ஆண்டு ஆராதனைக்கு வந்திருக்கிற உங்கள் அனைவரையும் இயேசுவின் நாமத்திலே வாழ்த்தி வரவேற்கிறேன். 2019 නොවැම්බර් මාසේ 3 වෙනි ඉරුදින දේව මෙහෙට පැමිණ සිටින ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. I welcome you all to the Sunday service, the first Sunday service of the month of November 2019, namely the date 3rd. And let's have a wonderful service today. And those of you who are joining us from all over the world, welcome. உலகத்தின் பல நாடுகளில் இருந்தும் நேரடியாக கலந்து கொள்கிறவர்களே உங்களையும் இயேசுவின் நாமத்திலே வாழ்த்தி வரவேற்கிறேன். ලෝකයේ බොහෝ රටවල් සමග අපිත් සමග සජීවීව සම්බන්ධ වන්නා ඔබත් අපි යේසුස් වහන්සේගේ නාමයෙන් ආදරෙන් පිළිගන්නවා. 1 யோவான் புத்தகத்திலிருந்து படித்துக் கொண்டு வருகிறோம். 1 යොහාන් පොත අපි අධ්‍යයනය කරමින් සිටිනවා. We are meditating from the book of 1 John and today is the 21st part. 21ஆம் பாகத்துக்குள் வந்திருக்கிறோம். අපි දැන් 21 වෙනි කොටස තුලට අපි ඇතුළත් වෙන්න යනවා. இந்த 21ஆம் பாகத்திலே මේ 21 වෙනි කොටසේ ஒரு வசனத்தை ஆழமாய் தியானிக்க போகிறோம். එක වචනයක් ඇවිල්ලා අපි ගැඹුරෙන් අධ්‍යයනය කරන්න යනවා. On this 21st part we are going to deeply meditate upon one particular verse. 1 யோவான் 2வது அதிகாரம் 27வது வசனம். 1 යොහාන් දෙවැනි පරිච්ඡේදයේ 27 වෙනි පදය. 1 John chapter 2 and verse 27. So if you get up and be ready to read, so that's 1 John chapter 2 verse 27. 1 யோவான் 2ஆம் அதிகாரம் 27வது வசனம். 1 යොහාන් දෙවැනි පරිච්ඡේදයේ 27 වෙනි පදය. நீங்கள் அவராலே பெற்ற அபிஷேகம் உங்களில் நிலைத்திருக்கிறது. නුබලා ගැන වනාහි නුබලා උන්වහන්සේගෙන් ලැබූ ආලේපය නුබලා තුල පවතින්නේය. But the anointing which ye have received of him abideth in you. ஒருவரும் உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை. යමකු විසින් නුබලාට ඉගැන්වීම ඕනෑ කරන්නේ නැත. And ye need not that any man teach you. அந்த அபிஷேகம் சகலத்தையும் குறித்து உங்களுக்கு போதிக்கிறது. එම ආලේපය සියල්ල ගැන නුබලාට උගන්වන ලෙසද But as the same anointing teacheth you of all things. அது சத்தியமாய் இருக்கிறது, பொய் அல்ல. එය බොරු නොව සත්‍යව තිබෙන ලෙසද And is truth and is no lie. அது உங்களுக்கு போதித்தபடியே அவரில் நிலைத்திருப்பீர்களாக. එයින් නුබලාට ඉගැන්වූ ප්‍රකාරයටද උන්වහන්සේ තුල පැවතෙන්න. And even as it hath taught you, ye shall abide in him. வேதத்திலே பல வசனங்கள் கிறிஸ்தவர்களால் தவறாய் புரிந்து கொள்ளப்பட்டிருக்கின்றன. බයිබලයේ තිබෙනා වූ බොහෝ වචන ඇවිල්ලා කිතුණුවන් විසින් ඇවිල්ලා ඔවුන් වැරදි ලෙස අර්ථකථනය කරගන්නවා. There are so many biblical verses that have been misconstrued by Christians. இந்த வசனமும் அப்படி ஒரு வசனம். මේ වචනයත් ඇවිල්ලා ඒ වැරදි අර්ථකථනය කරගන්නා වූ එක වචනයක්. This is also a verse that has been completely misunderstood by a large proportion of Christians. என்னவென்றால் මොකක්ද කිව්වොත් நீங்கள் அவராலே பெற்ற அபிஷேகம் உங்களில் நிலைத்திருக்கிறது. ඒ කියන්නේ නුබලා ඇවිල්ලා උන්වහන්සේගෙන් ලබාගත් ආලේපය මත රඳා The පවතිනවා. anointing that you have received from him abideth in you. So the problem, முதலாவது பிரச்சனை என்னவென்றால் පළවෙනි ප්‍රශ්නේ කුමක්ද කිව්වොත් அபிஷேகம் என்றால் என்னவென்று பெந்தகோஸ்தே கிறிஸ்தவர்களுக்கே இன்னும் புரியாமல் இருக்கிறது. ආලේපය කියන්නේ මොකක්ද කියලා ඇවිල්ලා බොහෝ විට අද පෙන්තකොස්ත ක්‍රිතුණුවන්ට දන්නේ නැතුව සිටිනවා. Even many Pentecostal Christians don't understand the expression anointing. நான் 20வது வசனத்தை உங்களுக்கு சொல்லிக் கொடுத்த பொழுது මම 20 වෙනි පදේ ඔබලාට උගන්වන අවස්ථාවේදී அபிஷேகம் கிறிஸ்மா ஞாபகம் இருக்குதா? ஆலேபே. கிறிஸ்மா சொல்லிக் கொடுத்தேன். ආලේපය අර ක්‍රිස්මා කියන වචනේ ඔබලාට ඉගැන්නුවා. நான் நினைக்கிறேன் மகேஷ் கிறிஸ்மான்னு கிட்ட இருந்தாரு, ஞாபகம் இருக்கா? இல்லையா? கிறிஸ்மா ஞாபகம் இருக்கா உங்களுக்கு சொல்லிக் கொடுத்தது? I taught when I was elucidating verse 20, I explained the meaning of charisma, the anointing. And now we know. நமக்கு இப்போ தெரியும். දැන් අපිට දන්නවා. அப்ப இந்த இடத்துல நிறைய கிறிஸ்தவர்களுக்கு இந்த அபிஷேகம் என்றால் என்னவென்று தெரியவில்லை. දැන් මෙම ස්ථානයේ ඇවිල්ලා බොහෝ විට කිතුණුවන්ට ඇවිල්ලා ආලේපය කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ. என்று அதை மறுபடியும் சொல்லிக் கொடுக்க எனக்கு தேவையில்லை. නැවත වතාවක් මම ඒ දේ ගැන ඔබලාට ආවර්ජන කරන්න අවශ්‍ය නැහැ. I don't have to repeat the teaching on anointing today. And those of you who are watching me live, if you missed it, go to the YouTube and discover
where I am explaining verse 20 and Chrisma. இப்போ இதை இன்று இதற்கு முதல்ல இதை பார்க்காதவர்கள் එනිසා මෙතනින් එහාට මේක බලපු නැති අය நீங்கள் யூடியூபிலே போய் தேடி பார்த்தால் ඔබ YouTube එකට ගිහිලා සොයා බැලුවා නම් 20வது வசனத்திலே நான் விளக்குவது அந்த கிறிஸ்மா அந்த அபிஷேகம் அது நிறைய இருக்கிறது அதை நீங்கள் பார்த்துக் கொள்ளுங்கள். ඉතින් 20 වෙනි පදේ ඇවිල්ලා ක්‍රිස්මා ඇවිල්ලා කොහොමද ඒ විග්‍රහ කරන්න පිළිබඳව ඇවිල්ලා ඒ YouTube එකේ තිබෙනවා ඇවිල්ලා ඒ නිසා ඔබට එය බලන්න පුළුවන්. ஆனால் இன்று நான் உங்களுக்கு சொல்ல போகின்ற காரியம் නමුත් අද දින ඔබලාට උගන්වන්න යන දේ ஒருவரும் உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை என்ற அந்த பகுதி. ඒ කියන්නේ කිසිම කෙනෙක් ඇවිල්ලා නුඹලාට උගන්වන්න අවශ්‍ය නැහැ කියනවා ඒ කොටස. You don't need anybody to come and teach you. என்ற தெய்வமே இந்த வசனத்தை வச்சுக்கிட்டு நம்மால் போடுற ஆட்டத்தை பார்க்கணுமே. ඒ කියන්නේ මෙන්න මේ වචනේ තියාගෙන අපේ කට්ටිය දාන සෙල්ලම් බලන්න ඕන. You know how many people have misconstrued this little expression that you don't need to be taught by anyone. அதாவது ඒ කියන්නේ ஒருவரும் உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை. ඒ කියන්නේ කිසිම කෙනෙක් නුඹලාට ඇවිල්ලා උගන්වන්න අවශ්‍ය නැහැ. அந்த அபிஷேகம் சகலத்தையும் குறித்து உங்களுக்கு போதிக்கிறது. ඒ ආලේපය සියලු දෙයක් ගැනම නුඹලාට උගන්වයි. You don't need anybody to come and teach you, for the anointing that you have will teach you all things. உடனே என்ன சொல்லுகிறார்கள்? එකපාරට මොනවද කියන්නේ? எனக்கு அபிஷேகம் இருக்கிறது, මට ආලේපය තිබෙනවා, என்னுடைய சரீரம் பரிசுத்த ஆவியானவரின் ஆலயமாய் இருக்கிறது, මගේ ශරීරය ඇවිල්ලා සුද්ධාත්මයන්න් වහන්සේගේ මාලිගාව වෙනවා, நான் அந்நிய பாஷை பேசுகிற ஒரு பரிசுத்தவான், මම අන්‍ය භාෂාව කතා කරන්නව එක සුද්ධවන්තයෙක්, எனக்கு ஆவியானவர் எல்லாவற்றையும் சொல்லிக் கொடுக்கிறார், මට ආත්මයන්න් වහන්සේ සියලු දෙයක්ම කියලා දෙනවා. My body is the temple of the Holy Spirit. I am a spirit-filled Christian and I have the baptism of the Holy Spirit and I speak in tongues, so I don't need anybody to teach me. இப்படி சொல்லுகிறார்கள். මෙන්න මෙහෙම කියනවා. இப்படி சொல்லுவது மாத்திரம் செய்தால் பரவாயில்லை. මෙහෙම කිව්වනම් කමක් නැහැ. ஆவியானவர் வெளிப்படுத்துகிறார் என்று அவன் தனக்கு இஷ்டமானதை எல்லாம் பிரசங்கித்துக் கொண்டு திரிகிறான். ආත්මයන්න් වහන්සේ එලිදරව් කරනවා කියලා එක එක ඇවිල්ලා Tamanට කැමති දේ රිසි දේවල් ඇවිල්ලා උගන්වගෙන ඉන්නවා. Moreover, every Dick, Tom and Harry has now begun to claim that the Holy Spirit has revealed him things, and they are now starting to teach useless and undoctrinal things. ஆமாவா இல்லையா? ඔව්ද නැද්ද? இப்போ யாராவது வந்து දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ஆவியானவர் எனக்கு வெளிப்படுத்தினார் என்றால், ආත්මයන්න් වහන්සේ මට එලිදරව් කරා කියවනම් அதற்கு எதிராய் பேச முடியுமா? ඒකට විරුද්ධව කතා කරන්න පුළුවන්ද? If anybody comes and says the Holy Spirit revealed to me, can we talk against that? அப்படி ஏதாவது பேசினா சொல்லிடுவாங்க, එහෙම මොන හරි කතා කරා නම් කිව්වනම් කියනවා ஓ பரிசுத்த ஆவியானவருக்கு விரோதமாய் பாவம் செய்தால் அது மன்னிக்கப்படாது. ඕ සුද්ධාත්මයන්න් වහන්සේට විරුද්ධව කතා කරනවා ඒකට අවිලා සමාවක් ලැබෙන්නේ නැහැ. If we try to say anything to that, so then the people would say, if you commit an error against the Holy Spirit, that shall not be forgiven. நம்ம மக்கள் பயந்துகிட்டே ஓ அப்படியான்னு வாயை பொளந்து கேட்டுக்கிட்டு இருப்போம். අපේ අය බය වෙලා ඇවිල්ලා එහෙමද කියලා ඇවිල්ලා කට අරගෙන බලාගෙන ඉන්නවා. So we take in everything that is taught. விளங்குதா உங்களுக்கு? அதனால என்ன நடந்திருக்குது? එනිසා කුමක්ද සිද්ධ වෙලා තියෙන්නේ? கேட்கிறவன் கேனேனா இருந்தா எரும மாடு ஏரோப்ளேன் ஓட்டுமா. අහන එක අමෝඩයා වුණා නම් ඇවිල්ලා මීහරකත් අහස්‍යන්තර වෙලවවිල්. So you know, if the listener is stupid, then he'll say a buffalo was piloting the plane. இங்கிலீஷ்ல வந்துருச்சு. இப்போ இதை நான் உங்களுக்கு விளங்கப்படுத்த போகிறேன். දැන් මේ දේ ඔබට විග්‍රහ කරලා දෙන්න அந்த යනවා. 20வது வசனத்தை நான் விளக்கின பொழுது අර 20 වෙනි පදේ ඔබලාට තේරුම් කරලා දෙන අවස්ථාවේදී உங்களுக்கு நான் வெளிப்படுத்தினேன், ඔබලාට එලිදරව් කරනු ලැබුවා. நம் எல்லார் மேலும் அபிஷேகம் இருக்கிறது என்று. அப்படியா இல்லையா? අපි සියලු දෙනා මතම ආලේපේ තියෙනවා කියලා අපි දේවකතිවරයා ඔප්පු කරා. When I preached verse 20 not too long ago, I explained how all of us are anointed. Chrisma, we are all people with Chrisma. நமக்கு எல்லாருக்குமே கிறிஸ்மா அந்த அபிஷேகம் இருக்கிறது. අපි සියලු දෙනාටම ක්‍රිස්මා කියනවා මේ ආලේපේ තිබෙනවා. ஆமாவா இல்லையா? ඔව්ද නැද්ද? என்ன அபிஷேகம்? මොකක්ද ආලේපේ කියලා කියන්නේ? ராஜாக்கள் என்கின்ற அபிஷேகம். රජවරු කියනවා ආලේපේ. We are anointed as kings. Okay, under the King of Kings. ராஜாதி ராஜாவாகிய இயேசுவுக்கு கீழ் நாம் அனைவரும் ராஜாக்களாய் இருக்கிறோம். ஆமென். රජුන්ගේ රජ වූ යේසුස් වහන්සේ යට අපි සියලු දෙනාම ඇවිල්ලා රජවරු වගේ සිටිනවා. ආමෙන්. பிரதான ஆசாரியராகிய இயேசுவானவருக்கு கீழ் நாம் எல்லாம் ஆசாரிய அபிஷேகத்தை பெற்றிருக்கிறோம். ஆமென். ප්‍රධාන පූජකයා වූ යේසුස් වහන්සේ යටතේ අපි පූජකයන්ගේ ආලේපය ලබා සිටිනවා. We ආමෙන්. are all anointed with the priestly anointing under the high priest Jesus Christ.
அது மாத்திரமல்ல එපමණක් නොවේ பரிசுத்த ஆவியானவருடைய அபிஷேகம் நமக்குள்ள இருக்கிறது. ශුද්ධාත්මයන්න් වහන්සේගේ ආලේපය අපේ මැද්දේ තිබෙනවා. சுகம் கொடுக்கிற அபிஷேகம் நமக்கு இருக்கிறது. සුවය ලබා දෙන්න ওই ආලේපය තිබෙනවා. தீர்க்க தரிசன அபிஷேகம் நமக்குள்ள இருக்கிறது. அநாகத வாக்கிய ஆலயப்பே අප මත තිබෙනවා. We have the anointing of healing, the anointing of prophecy. Oh boy, we are all anointed lock, stock and barrel. நாம் அனைவருமே பயங்கரமாக அபிஷேகத்தை பெற்றிருக்கின்ற ஜனங்கள். ஆமாவா இருந்தா ஆமென் சொல்லுங்க. එතකොට ඔක්කොමලාම සියලු දෙනාම ඇවිල්ලා බොහෝ ලෙස ආලේපෙන් පිරුණා වූ ජනතාව වශයෙන් තිනවා. ඔවුනම් විතරක් ආමෙන් කියලා කියන්න. இந்த விழுந்து உருண்டுட்டு போற ஆள் மட்டும் இல்ல. නිකන් මේ වැටිලා පෙරලිලා යන අය විතරක් නෙවෙයි. விழுந்து எழும்பிட்டு போகும்போது ஒன்னு நின்றுகிட்டே இருக்குமே. ඒ කියන්නේ වැටිලා පෙරලිලා යනකොට එක්කෙනෙක් මෙහෙම හිටගෙන ඉන්නවනේ. என் பக்கத்தில் 1000 பேரும் මගේ පැත්තේ 10,000ක් என் வலது பக்கத்தில் 10000 பேரும் விழுந்தாலும் அது என்னன்னா அணுகாது தெய்வமே. ඒ කියන්නේ මගේ වම් පැත්ත ඇවිල්ලා 10,000කුත් වැටෙනවා නම් ඒක මට කිසිම දෙයක් මොනවත් වෙන්නේ නැහැ ස්වාමිනී. If on my side 1000 and on my right side 10,000 fall, still it will not touch me. அப்படி மரம் மாறி நின்றுகிட்டு இருக்கிற ஆளும் ரட்சிக்கப்பட்டிருந்தால் அவனுக்குள்ளே அவளுக்குள்ளே பரிசுத்த ஆவியானவர் இருக்கிறார், அபிஷேகம் இருக்கிறது. ඒ ගහ වගේ හිටගෙන ඉන්න මිනිස්සයා තුල ඇය හෝ ඔහු තුල ඇවිල්ලා එහෙම හිටගෙන හිටියත් ඇවිල්ලා ශුද්ධාත්මයන්න් වහන්සේගේ ආලේපය ඔහු මත තිබෙනවා. Even the person who is standing erect like a pole, if that person is a saved Christian, the person is anointed. That we have already seen. அதை நாம் ஏற்கனவே படித்திருக்கிறோம். අපි ඒ ගැනම ඇවිල්ලා කලින්ම ඉගෙනගෙන තිබෙනවා. அப்படியானால் එසේනම් இன்று இங்கு இருக்கிற நீங்கள், අද මේ ස්ථානයේ සිටිනා ඔබ, ரட்சிக்கப்பட்டிருக்கிற நீங்கள், ගැලවීම ලබා සිටිනා ඔබ, உங்களுடைய சரீரம் பரிசுத்த ஆவியானவருடைய ஆலயமாய் இருக்கிறது. ඔබේ ශරීර ශුද්ධාත්මයන්න් වහන්සේගේ මාලිගාව බවට පත් වෙලා තිබෙනවා. உங்களுக்குள்ளே அபிஷேகம் இருக்கிறதா இல்லையா? ඔබ තුල ආලේපය තිබෙනවද නැද්ද? இருக்கிறவங்க மாத்திரம் கையை தூக்குங்க. තියෙන අය පමණක් අත උස්සන්න. So those of you who are saved Christians, whose bodies are the temple of the Holy Spirit, do you not have your anointing? You are all anointed, right? அப்போ நமக்கு சொல்லி இருக்கிறது. එසේනම් මේක අපිට කියා තිබෙනවා මෙන්න මෙහෙම. அப்போ நானும் பாஸ்டர் துஷாரையும் மட்டும் இல்ல, நீங்க எல்லாருமே அபிஷேகம் உள்ளவங்க. එතකොට මමයි දේවගතිවරයා පමණක් නෙවෙයි අපි සියලු දෙනාම ආලේප ලැබපු අය. அப்போ உங்களுக்கு பரிசுத்த ஆவியானவர் யோவான் மூலமாய் சொல்லுகிறார். එතකොට ඔබලාට ශුද්ධාත්මයන්න් වහන්සේ කරුණ කොටගෙන යොහාන් කියනවා මෙන්න මෙහෙම. So today the Holy Spirit is telling you through John, நீங்கள் அவராலே பெற்ற அபிஷேகம் உங்களில் நிலைத்திருக்கிறது. නුබලා උන්වහන්සේගෙන් ලබාගත්තා වූ ඒ ආලේපය නුබලා මත රැඳී තිබෙනවා. The anointing that you have received from him abideth in you. Yes? No? ஆமாவா இல்லையா? ඔව්ද නැද්ද? என்ற தெய்வம் අනේ මගේ දෙයියනේ. யோசிக்கிறாங்க. කල්පනා කරනවා. ஆமா. ඕ ஆமென். ආමෙන්. ஒருவரும் உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை. ඔය කෙනෙක්වත් නුබලාට උගන්වන්න ඕනේ කියලා නෑ. Nobody needs to teach you. வசனம் சொல்லுது. දැන් වචනේ කියන්නේ. அந்த அபிஷேகம் சகலத்தையும் குறித்து உங்களுக்கு போதிக்கிறது. ඒ ආලේපය ඇවිල්ලා සියලුම දේවල් ගැන නුබලාට උගන්වනු ලබයි. That anointing teaches you pertaining to everything. அப்ப என்ன பண்ணுவோம்? එතකොට මොකද කරන්නේ? ஆராதனை இதோட முடிச்சிருவோமா? මේකෙම දේව මෙහෙ හමාර කරමුද? நான் ஏன் படிச்சு கொடுக்கணும்? ඇයි දැන් උගන්වන්න ඕන? அதான் உங்களுக்கு அபிஷேகம் இருக்கே. ඒකනේ ඔකට දැන් ආලේපය තියෙනවනේ. அதுதான் இப்ப வசனத்துல பாத்தீங்களே, அபிஷேகம் உங்களுக்கு சொல்லி கொடுக்குதுன்னு. දැන් ඒකනේ වචනේ කියනෝනේ ඇවිල්ලා ආලේපය හැම දෙයක්ම ඔබලාට කියලා දෙනවා කියලා. அபிஷேகம் எல்லாத்தையும் சொல்லி கொடுக்குதா இருந்தா, ආලේපය සියලු දෙයක්ම කියලා දෙනවා නම් அப்புறம் ஏயா நான் இங்க இருந்து காலுன்னு கத்திக்கிட்டு இருக்கணும்? එහෙනම් ඇයි අපි මෙතන ඉඳලා ඇවිල්ලා කෑ ගහගෙන ඉන්න ඕන? Come on, the Bible says that the anointing that abideth in you teaches everything to you. Why should I yell and scream from here? Why does he need to translate? இவர் ஏன் அத சிங்களத்துல போட்டுக்கிட்டு இருக்கணும்? මමයි සිංහලෙන් පරිවර්තනය කරගෙන ඉන්න ඕන. ஆராதனை இதோட முடிச்சிருவோமா? දේව මෙහෙ මෙතනින්ම හමාර කරමුද? ஆவியானவர் உங்களுக்கு சொல்லி கொடுக்கட்டும். ආත්මයන් වහන්සේ කියලා දීපු දෙයින් அபிஷேகம் உங்களுக்குள்ள இருக்குல்ல, ආලේපය තියෙනවනේ. விட்டுருவோமா? நிம்மதி எங்களுக்கு நிம்மதி. අපිට සැනසීමක්. பிரசங்கம் ஆயத்தம் பண்ண தேவையில்லை. දේශනාව සකස් කරන්න ඕනේ. பைபிள் ஸ்கூல் எல்லாம் மூடிடுவோமா தெய்வமே? බයිබල් විද්‍යාල ඔක්කොම වහලා දාමු. Shall we close this Bible college? இந்த 30 தடியங்களை வச்சுக்கிட்டு நான் படுற பாடு. මේ 30ක් විතර ඉන්න මේ මොකක්ද කියන්නේ අපරාධකාරද මොනවාද? அபராதகாரர் தான். අපරාධකාරය තියාගෙන මොනවද කරන්නේ? Why do I have to wrestle against 30 mongrels when I can close the Bible college?
நீர்கொழும்பு பைபிள் காலேஜ் மூடிடுவோமா? ஏன் அவ்வளவு கஷ்டப்பட்டு நாங்க அங்க வந்து உங்களுக்கு படிச்சு கொடுக்கணும்? මේක මේ බයිබල් විද්‍යාලයත් වහලා දාන්න ඇයි අපි එච්චර දුර ඇවිල්ලා උගන්වන්න ඕන? பாஸ்டர் முனசிங்க முன்னால வந்து ஒரு ஜெபத்தை நடத்துறியா? පාස්ටර් මුණසිංහ ඉස්සරහට ඇවිල්ලා යාඥාවක් මග පෙන්වනවද? எங்களுடைய சிலாபம் எப்படி சொல்லுவார் அவரு? சிலாபம், நீர்கொழும்பு, குருநேகல, பிரான்ஸ், சுவிட்சர்லாந்து, மலேசியா எங்கும் எல்லா பைபிள் காலேஜ்களையும் இன்றோடு மூடுகிறோம். පාස මුණසිංහ ඉස්සරහට ඇවිල්ලා කියන්න අද ඉඳලා කොහොමද ඇවිල්ලා මින් මතුවට කියන්න යනවා අම්මේ අපගේ මීගමු හලාවත ඒ වගේම ප්‍රංශය ඒ වගේම මැලේසියාව තිබෙනා වූ බයිබල් විද්‍යාලය ස්විස් තිබෙනා වූ බයිබල් විද්‍යාලය අද පටන් වසා දමනු ලබයි. சூப்பர். You know, if Pastor Munasinga can come up here and say, let's pray and close the Bible colleges that are functioning in Nigambo, Chiloe, Kurnagala, Switzerland, Malaysia, France. எவ்வளவு கஷ்டப்பட்டு நான் இவங்களெல்லாம் அனுப்ப வேண்டி இருக்குது. කෙතරම් අමාරුවකින් දන්නවද අපිව යවන්නේ දේවගැත්තුමා? எவ்வளவு கஷ்டத்தோட இவங்களை வச்சுக்கிட்டு பைபிள் ஸ்கூல் நடத்த வேண்டி இருக்குது. කෙතරම් කරදරයකින් දන්නවද මේ ශිෂ්‍යයන්ව තබාගෙන මොවුන්ට උගන්වන්නේ මොවුන් ගොඩනගන්නේ? Do you know how difficult it is to run these Bible colleges and to maintain these mongrels, right? உங்களுக்கெல்லாம் நல்லா டை கட்டிக்கிட்டு சும்மா அப்படி வாட்ட சாட்டமா தானே நிக்கிறாங்க. ඔබලාට පේනකොට ඇවිල්ලා මොවුන් ටයි ගහගෙන හොඳට මේ ෆුල් කිට් එකකින් ඉන්නවා පේන්නේ. இவங்களோட நான் படுற பாடு எனக்கு மட்டும் இல்ல தெரியும். මේ කට්ටිත් එක්ක විඳින වේදනාව මට විතරයි දන්නේ. நேத்து 4 பேர் என்கிட்ட வாங்கி இருப்பானுங்க. ඊයේ 4 දෙනෙක් මගෙන් අම්බානක කනවා. ஆனா ஏதோ தப்பிட்டானுங்க. නමුත් මොකද්දෝ කරුණාවකට ඔවුන් මග හැරුණා. இனி இந்த கவலையே இல்ல. ஓகே, දැන් ආයේ මේ දුකම නැහැ. So now don't worry brothers, no more Bible college, no more preaching on Sunday. இனி ஞாயிற்றுக்கிழமை பிரசங்கம் கிடையாது. ඒ කියන්නේ බයිබල් ස්කූල් නෑ ආයෙ ඉරින්දා ඉඳලා දේශනා කරන්නේ නෑ. இனி பைபிள் ஸ்டடி கிடையாது. ආයෙ බයිබල් මේ බයිබල් එක ගැන උගන්වන සබ්ජෙක්ට් නෑ. YouTube channel எல்லாம் மூடிறோம். YouTube channel ඔක්කොම වහලා දායි. ஏனென்றால் உங்களுக்குள் அபிஷேகம் இருக்கிறது. ඇයි කිව්වොත් ඔබලා තුල ආලේපය තිබෙනවා. அந்த அபிஷேகம் உங்களுக்கு எல்லாவற்றையும் கற்றுக் கொடுக்க போகிறது. ඒ ආලේපය සියලු දෙයක්ම ඔබලාට උගන්වන්න යනවා. Okay, now because all of you are anointed according to the word, the anointing will teach everything. ஆமாவா இல்லையா? வசனத்தை தானே சொல்லிக்கிட்டு இருக்கேன். ඔව්ද නැද්ද ඇවිල්ලා දැන් මේ දේශනාවනේ කරගෙන ඉන්නේ. ஒழுங்கா பாருங்க, அப்படித்தானே இருக்கு. அப்படித்தான் இருக்கு. එහෙම තමා මේ වචනය තිබෙන්නේ. I am not distorting the word. It says like that. Okay, Ruth, now let's read it to see whether this is true. ஹரியட்ட கேவாண்டோனே சரியா வாசிக்கணும். Okay, நீங்கள் அவராலே பெற்ற அபிஷேகம் உங்களில் நிலைத்திருக்கிறது. නුබලා වනයි නුබලා උන්වහන්සේගෙන් ලැබූ ආලේපය නුබලා තුල පවතින්නේය. But the anointing which ye have received of him abideth in you. ஒருவரும் உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை. යමක විසින් නුබලාට ඉගැන්වීම ඕන කරන්නේ නැත. And ye need not that any man teach you. Wow, ஒருவரும். කිසි කෙනෙක් ஒருவரும். යමෙකු විසින්. How does it say? Any man. Any man. Wow. Pastor Suresh உங்களுக்கு போதிக்க வேண்டுவதில்லை. පාස්ටර් සුරේෂ් ඔබලාට උගන්වන්න අවශ්‍ය නැහැ. Pastor Suresh doesn't need to teach you. Vacation, holiday, leave, மவனே நிம்மதி, පුතේ සැනසීම නිවාඩු. துஷார உங்களுக்கு போதிக்க வேண்டியதில்லை. තුෂාර ඔබලාට උගන්වන්න අවශ්‍ය නැහැ. துஷார doesn't need to teach you. Leave නිවාඩු permanent leave, pension, retire. දීර්ඝව ඇවිල්ලා මේ රිටයර්ඩ් වෙනවා, පෙන්ෂන් යනවා. டேனி உங்களுக்கு போதிக்க வேண்டியதில்லை. ඩැනි ඔබට උගන්වන්න අවශ්‍ය නැහැ. மகேஷ் உங்களுக்கு போதிக்க வேண்டியதில்லை. මහේෂ් ඔබට උගන්වන්න අවශ්‍ය නැහැ. ஐயோ අයියෝ இது ஏன்டா 30 வருஷத்துக்கு முந்தி நான் காணல இந்த ඇයි வசனத்தை? මේක දෙවගැත්තුමා ඇවිල්ලා අවුරුදු 30කට කලින් දැක්කේ නැත්තේ? Amazing. We don't need to teach you. Okay, இனிமே YouTube பார்க்காதீங்கோ. YouTube බලන්න එපා. Okay, no more sermon on church. சபையிலே ஆராதனை தொடங்கி සභාවේ දේව මෙහෙ පටන්ගෙන பாட்டு பாடி ගීත ගායනා කරලා காணிக்க எடுத்து සම්මාදම් අරගෙන அதோட ஆராதனை முடிச்சு வீட்டுக்கு போயிடலாம். ඒත් එක්කම දේව මේ හමාර කරලා ගෙදරට යන්න පුළුවන්. ஏனென்றால் உங்களுக்குள் அபிஷேகம் இருக்கிறது, அபிஷேகம் உங்களை போதிக்கும். ஒருவரும் உங்களுக்கு போதிக்க தேவையில்லை. ඇයි කිව්වොත් ඔබලා තුල ආලේපය තිබෙනවා. ඒ නිසා කිසිම කෙනෙකුට ඔබලාට උගන්වන්න අවශ්‍ය නැහැ. ඇවිල්ලා ඔබලා සියලු දෙයක්ම දන්නවා. சந்தோஷமா? සන්තෝෂයිද? வசனத்தை தானே காட்டுறேன். වචනේනේ පෙන්눔 කරන්නේ. So are you all happy? நீர்கொழும்புல இருந்து வர தேவையில்ல பிரதர் ஆந்தனி பிரதர். நீங்க எல்லாம் நீர்கொழும்புல இருந்து வரணுமா இங்க? ඔබලා නිකම් නැත්නම් ඔබලා මීගම ඉඳලා මෙහෙ එන්න ඕනේ නැහැ සහෝදර ඇන්තනි. கலகெதரில இருந்து வரணுமா? ගලගෙදර ඉඳලා එන්න ඕනද? இந்த பின் பக்கத்துல இருந்து இங்க வரணுமா? මේ පිටිපස්සේ ඉඳලා මෙහෙට එන්න ඕනද? Wow. We are happy. No more teaching. Because the Bible says the anointing that is abiding in you will teach.
இப்போ இந்த வசனத்தை நாங்க பைபிள்ல வைக்க விரும்புறோம் தொடர்ந்து. දැන් මේ වචනය අපි දිගටම මෙහෙම බයිබලේ තියන්න කැමති වෙනවා. அதனால ඒ නිසා இந்த வசனத்தை வைக்க வேண்டியனால මේ වචනේ තබන්න ඕන නිසා பைபிள்ல இருக்கிற வேற சில வசனங்களை நாங்க எடுத்துற போறோம். බයිබලේ තිබෙනා වූ සමහරක් වචන අපි ඉවත් කරන්න යනවා. You know, we like this verse in the Bible. This is inspired of the Holy Spirit, right? பரிசுத்த ஆவியானுடைய අරුලපොඩදලාල කැඩච්ච වසන தானே இது ஆமாவா இல்லையா? ශුද්ධාත්මයන් වහන්සේගෙන් ඇවිල්ලා එලිදරව් වීමෙන් ලැබු දේවානුභාවයෙන් ලැබුණා වූ වචනයක් නේද මේක? ஆகவே இந்த வசனம் அப்படி பைபிள்ல இருக்கட்டும். ඒ නිසා මේ වචනේ මෙහෙමම දේව වචනේ තුල තිබුණද? So since this is inspired of the Holy Spirit and obviously John writes it, let's keep this in the Bible, which means we need to eliminate some verses from the Bible. இப்போ நான் சொல்ல போற சில வசனங்கள் දැන් මේ දේවගතිතුමා කියන්න යනවා වූ සමහරක් වචන வாசிச்சு பார்ப்போம். අපි කියවල බලමු. அந்த வசனத்தோடு ஒத்து வரலனா இதெல்லாம் எடுத்துற போறோம். ඒ වචනයත් එක්ක සංසන්දනය වෙන්නේ නැත්නම් අපි මේ වචනේ අපි ඉවත් කරගනිමු. So we are going to read some verses. ඒ නිසා අපි සමහරක් වචන අපි කියවන්න And යනවා. if these verses contradict with that verse, we are going to remove them. So get your erasers, scissors, blades ready to cut these off. ஆகவே உங்களுடைய அந்த அழி ரப்பர் அழிக்கிறது, ඒ නිසා ඔබගේ මකණය ඉරේසර් එක கத்திரி, මේ කතුර blade, බ්ලේඩ් இல்ல கூரான நகம் இருந்தா கூட பரவாயில்ல. මේ අර මේ නියපොත්තත් ඇවිල්ලා කූරුවට තිබ්බනම් කමන්න උලට. ஆர்டிஃபிஷியல் நகம் இருந்தாலும் பரவாயில்ல, இப்படி கிழிச்சு අර வீசலாம். ආටිෆිෂල් කෘතිම නියපොතු තිබ්බත් කමන්න මෙහෙම හූරලා අයින් කරන්න පුළුවන්. மத்தேயு 28 19 20 මතෙව් 28 වෙනි පරිච්ඡේදයේ 19 සහ 20. 20 வாசிப்போம். අපි 20 වෙනි So පදේ let's කියමු. read Matthew chapter 28 verse 20. நான் உங்களுக்கு கட்டளையிட்ட யாவையும் அவர்கள் கைக்கொள்ளும்படி அவர்களுக்கு உபதேசம் பண்ணுங்கள். මා විසින් නුඹලාට අණ කළ සියල්ලම්ම පවත්වන්නට ඔවුන්ට උගන්වන්න. අයියෝ. Read Matthew 28 verse 20. Teaching them to observe all things whatsoever I have commanded you. And lo, Okay. Low elan devilla. Now you see, Jesus says, teach them everything. இயேசு சொல்றார் எல்லாத்தையும் உபதேசம் பண்ணு. යේසුස් වහන්සේ කියනවා සියල්ලක්ම උගන්වන්න කියලා. இப்பதானே பார்த்தோம் தேவை இல்லைன்னு இல்லையா? දැන් මේට ටිකකට කලින් බැලුවේ අවශ්‍ය නැහැ அவ කියලා. மத்தேயு 28 20 தேவையாயினி? හැබැයි මතෙව් 28 20 ආය ඕනද? தேவையில்லை. අවශ්‍ය නැහැ. ஏன்னா நாங்க ஏன் உபதேசம் பண்ணணும்? ඇයි අපි උගන්වන්න අවශ්‍ය? அதான் அபிஷேகம் உங்களுக்கு உபதேசம் பண்ணுமே. ඇයි ආලේප ඔබලට උගන්වයිනේ? So since the anointing is going to teach you everything, we are not going to teach. So Matthew 28 20 is out. யோவான் 14 26. යොහාන් 14 වෙනි පරිච්ඡේදයේ 26 වෙනි පදය. Okay, John 14:26. என் நாமத்தினாலே பிதா அனுப்ப போகிற பரிசுத்த ஆவியாகிய தேற்றவாளன் எல்லாவற்றையும் உங்களுக்கு போதிப்பார். නමුත් මාගේ නාමයෙන් පියාණන් වහන්සේ වන සැනසිලිකාරයන් වහන්සේ එනම් ශුද්ධාත්මයන් වහන්සේ නුඹලාට සියල්ලක් උගන්වමින්. but the Comforter, which is the Holy Ghost, whom the Father will send in my name, he shall teach you all things. அப்ப நமக்கு அபிஷேகம் இருந்து நமக்கு படிச்சு கொடுக்குதா இருந்தா பரிசுத்த ஆவியானவரையும் படிச்சு கொடுக்கணும். අපිට ආලේප උගන්වනවා නම් එහෙනම් ඇයි ශුද්ධාත්මයන් වහන්සේ අපිට උගන්වන්න අවශ්‍ය? இல்ல அபிஷேகம்னாலே பரிசுத்த ஆவியானவர் தான். ඒ කියන්නේ ආලේපය කියලා කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේ තමයි. So why should the Holy Spirit teach us if we have the anointing and we don't need teaching? No. Anointing comes from the Holy Spirit. So let's not remove that verse, okay? அப்ப அந்த வசனம் இருந்தா பரவாயில்ல. சரி, அப்போஸ்தலர் 5:42 பாப்போம். එතකොට මේ වචනේ තිබ්බට කමන්න. ඊට පස්සේ අපි ක්‍රියාපොතේ 5 වෙනි පරිච්ඡේදයේ 42 වෙනි පදය බලමු. Acts 5:42. தினந்தோறும் தேவாலயத்திலேயும் வீடுகளிலேயும் இடைவிடாமல் உபதேசம் பண்ணி இயேசுவை கிறிஸ்துவென்று பிரசங்கித்தார்கள். දවස් පතාම දේවමාලිගාවේදීත් ගෙදරදීත් ඉගැන්වීමෙන් යේසුස් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේයි දේශනා කිරීමෙන් නොනැවතුණෝය. And daily in the temple and in every house they ceased not to teach and preach Jesus Christ. அப்போ அப்போஸ்தலர்கள் எவ்வளவு தப்பான காரியத்தை செய்திருக்கிறாங்கன்னு நீங்களே தெரிஞ்சுக்கிறீங்க. එතකොට ඔබලා දැනගන්න අවශ්‍යයි අපෝස්තලවරු කෙතරම් වැරදි උදයක් කරලා තිබෙනවද කියලා. Look how bad the apostles were. They have been disobeying by teaching. Okay? Acts 18:11. அப்போஸ்தலர் 18:11. ක්‍රියාපොතේ 18 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදය. பவுலடியார் 1 வருஷமும் 6 மாதமும் அங்கே தங்கி தேவ வசனத்தை அவர்களுக்கு உபதேசம் பண்ணி கொண்டு வந்தான். පාවුල්තුමා දෙවියන් වහන්සේගේ වචනය ඔවුන් අතරේ උගන්වමින් එක් අවුරුදු සමසක් එහි වාසය කළේය. And he continued there a year and 6 months teaching the word of God among them. So Paul has been very disobedient and he has been teaching the people for 1.5 years. 1.5 வருஷம் அங்க படிச்சு கொடுத்துக்கிட்டு இருந்திருக்கிறார் பவுல். එතකොට எவரோ கேட்ட மனுஷன். පාවුල්තුමා කොච්චර නරක මිනිස්සුද කිව්වොත් එහෙම අවුරුදු 1කමාරක් ඇවිල්ලා වචනය උගන්වමින් ඉඳලා තිබෙනවා. எபேசியர் 4:11 நாங்க பைபிள்ல இருந்து எடுத்துற போறோம். එපිස ඇවිල්ලා 4
11 අපි බයිබලෙන් ඉවත් කරන්න We යනවා. are going to remove Ephesians 4:11, the fivefold ministry, because it says, அது சொல்லுது, එම වචනය කියනවා ඇවිල්ලා පස්වාකාර සේවය පිළිබඳව මෙන්න මෙහෙම. தமிழ்ல 12வது வசனத்துல 13வது வசனத்துல சொல்லுது, දෙම්- அவர் சிலரை அப்போஸ்தலராகவும் சிலரை தீர்க்கதரிசிகளாகவும் சிலரை சுவிசேஷகராகவும் சிலரை மேய்ப்பராகவும் போதகராகவும் ஏற்படுத்தினார். එපිස පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදයේ සිංහල බයිබලයේ කියනවා උන්වහන්සේ සමහරුන් පේරිතියන්ද සමහරුන් අනාගත වක්තෘන්ද සමහරුන් සුභාරංචි ප්‍රකාශ කරන්නන්ද සමහරුන් සභාපාලකයන්ද සමහරුන් ගුරුවරුන්ද කොට දුන්සේක. And he gave some apostles and some prophets and some evangelists and some pastors and teachers. உங்களுக்கு அபிஷேகம் இருக்கிறது. ඔබට ආලේපය තිබෙනවා. அந்த அபிஷேகம் உங்களுக்கு எல்லாவற்றையும் கற்றுக் கொடுக்க போகிறது என்றால், ඒ ආලේපය සියලු දෙයක්ම ඔබලාට උගන්වන්න යනවා නම් ஏன் ஆண்டவர் போதகர்களை வைத்தார்? ඇයි දෙවියන් වහන්සේ ඇවිල්ලා මේ පාලකවරුව තබවුවේ? குருவர். ගුරුවරුන් තබවුවේ? ஆகவே அந்த வசனத்தை எடுத்துறணும். நாங்க இனி தேவையில்லை. ඒ නිසා අපි මේ වචනය ඉවත් කරගන්න අවශ්‍යයි. මේට පස්සේ අවශ්‍ය නැහැ. இனி போதகர்கள் தேவையில்லை. ආයි ගුරුවරුන් අවශ්‍ය නැහැ. Since the anointing abideth in you and it teaches you, we don't need the fivefold ministry, we don't need the teachers. So that verse is out. Colossians 3:16. කොලෝසි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදය. Colossians 3:16, கிறிஸ்துவின் வசனம் உங்களுக்குள்ளே சகல ஞானத்தோடும் பரிபூர்ணமாக வாசமாய் இருப்பதாக, சங்கீதங்களினாலும் கீர்த்தனைகளினாலும் ஞான பாட்டுகளினாலும் ஒருவருக்கொருவர் போதித்து புத்தி சொல்லிக்கொண்டு உங்கள் இருதயத்தில் கர்த்தரை பக்தியுடன் பாடுங்கள். ක්‍රිස්තුස් වහන්සේගේ වචනය නුබලා තුලේ සියලු ප්‍රඥාවන්ද සමෘද්ධව වාසය කෙරේවා. නුබලා ගීතිකාවලින්ද කවිවලින්ද ආත්මික ගීවලින්ද එකිනෙකාට උගන්වමින් දැනුමතුකම් දෙමින් නුබලාගේ සිත්වල අනුග්‍රහය දෙවියන් වහන්සේට ගී ගයන්න. Let the word of Christ dwell in you richly in all wisdom, teaching and admonishing one another in psalms and hymns and spiritual songs, singing with grace in your hearts to the Lord. ஸோ அந்த வசனம் இருந்தால் நாங்கள் ஒருத்தருக்கு ஒருத்தர் போதிக்க வேண்டி வரும். ஸோ அந்த வசனத்தை எடுத்துருவோம். එතකොට ඒ වචනේ දැන් බයිබලයේ තිබුණා නම් අවිලා අපි එක එක්කනට උගන්වන්නේ. ඒ නිසා අපි මේ වචනයත් බයිබලෙන් ඉවත් So if කරගමු. we retain that verse in the Bible, then we will have to teach each other. So let's remove it. And let's also remove 1 Timothy 4:11. 1 தீமோத்தேயு 4:11 கட்டாயம் எடுத்துறணும். ඊට පස්සේ 1 තිමෝතේ 4:11 අනිවාර්යයෙන්ම ඉවත් කරන්න ඕන. பவுலடியார் சொல்லுகிறார் தீமோத்தேயுக்கு, පෞල්තුමා කියනවා තිමෝතියස්ට இவைகளை நீ கட்டளையிட்டு போதித்துக் கொண்டிரு. මේ දේවල් ආඥා කොට උගන්වන්න. These things command and teach. Why teach? என்னதுக்கு போதிக்கணும்? ඇයි උගන්වන්න ඕන? அபிஷேகம் தான் இருக்கு. ආලේපේ තිබෙනවනේ. 2 தீமோத்தேயு 2:2 எடுத்துறணும். 2 තිමෝති දෙවෙනි පදයට ඉවත් කරන්න අවශ්‍යයි. 2 தீமோத்தி 2:2. 2 Timothy chapter 2 verse 2. அநேக சாட்சிகளுக்கு முன்பாக நீ என்னிடத்தில் கேட்டவைகளை மற்றவர்களுக்கு போதிக்கத்தக்க உண்மை உள்ள மனுஷர்களிடத்தில் ஒப்புவி. 2 තිමෝති දෙවෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදය. බොහෝ සාක්ෂිකාරයන් ඉදිරියේ නුඹ මාගෙන් ඇසූ දේම වෙන අයටත් උගන්වන්නට සමර්ථ වූ විශ්වාස වූ මනුෂ්‍යයන්ට බාර දෙන්න. And the things that thou hast heard of me among many witnesses, the same commit thou to faithful men who shall be able to teach others also. பவுல் சொல்றாரு, நான் உனக்கு படிச்சு கொடுத்தேன். පෞල්තුමා කියනවා විලා මම උඹට උගන්වනවා. நீ யாருக்கு படிச்சு கொடுக்கணும் தெரியுமா? උඹ කාටද දන්නවද උගන්වන්න ඕන? மற்றவனுக்கு படிச்சு கொடுக்க கூடிய ஒருத்தனுக்கு நீ படிச்சு கொடு. අනිත් අයට උගන්වන්න පුළුවන් එක්කෙනෙකුට නුඹ උගන්වන්න. Paul says to Timothy, I taught you. Now who should you teach? You should teach somebody who can teach others. அபிஷேகம் இருக்கிற போது இதெல்லாம் செய்யக்கூடாது தானே. දැන් ආලේපේ දෙනකොට මේවා ඔක්කොම කරන්න හොඳ So නැහැ. since there is anointing, Paul shouldn't have done that and said that. Does that make sense to you? அப்ப விளங்குதா உங்களுக்கு? சரி வராது. இப்ப விளங்குதா? ඔයාලට වැටහෙනවද දැන් මේක හරියන දෙයක් නෙවෙයි කියලා? பரிசுத்த ஆவியானவர் உங்களோடு இருக்கிறார். එතකොට සුද්ධාත්මයන් වහන්සේ ඔබත් සමග සිටිනවා. அபிஷேகம் உங்களுக்குள்ள இருக்கிறது. ආලේපේ ඔබ තුල තිබෙනවා. அபிஷேகம் உங்களுக்கு போதிக்கும். ආලේපේ ඔබලට උගන්වනවා. Okay? හරිද? So you have the Holy Spirit in you. සුද්ධාත්මයන් වහන්සේ ඔබ තුල සිටිනවා. And the Holy Spirit anointing in you. So the anointing will teach you. நீங்க கண்களை மூடி தியானிக்கும் போது ඔබ දැන් ශ්වාසාගෙන ඔබ මෙහෙම ධානය කරන අවස්ථාවේදී அப்படியே அபிஷேகம் உங்களுக்கு சொல்லி கொடுக்கும். එහෙම ආලේපේ ඔබලාට කියලා දෙයි. கிறிஸ்துவுக்கு முன் 586 பாபிலோனியர்கள் வந்து யூதா ராஜ்யத்தை பிடிச்சிட்டு போனாங்க. ක්‍රිස්තු පූර්ව 586 බාබිලෝනියවරු ඇවිල්ලා යුදා රාජ්‍ය එහෙමම අල්ලගෙන ගියා. So when you close your eyes and when you are under the anointing, the anointing will teach you that in 586 BC the Babylonians came and conquered. Okay, hey Daniel, இந்த டேனியல் இருக்காரு தானே? මේ ඩැනියෙල් ඉන්නව නේද?
அவர் இங்க வந்து படிச்சு முடிச்சிட்டு ඔහු මෙහෙ ඇවිල්ලා ඉගෙනගෙන හමාර කරලා கடந்த மே மாசம் பட்டம் வாங்கிட்டார். ගිය අවුරුද්දේ ඇවිල්ලා මේ මාසේ ඔහු උපාධිය ලබා அப்ப ගත්තා. அவர் வந்து இங்க படிச்சது தப்பு. දැන් එයා මෙහෙ ඇවිල්ලා ඉගෙන ගත්ත එක වැරදි. ஏன்னா அவருக்கு அபிஷேகம் சொல்லி கொடுத்துருக்கணும். ඇයි කිව්වොත් එයාට ආලේපේ තමයි කියලා දෙන්න ඕනේ. அமெரிக்கால இருந்து இங்க வந்து 3 வருஷம் 4 வருஷம் படிச்சது தப்பு. ඇමරිකාවේ ඉඳලා මෙහෙ ඇවිල්ලා අවුරුදු 3ක් 4ක් ඉගෙන ගත්ත එක වැරදි. So Daniel, you committed a big mistake by leaving America and coming here to study because the anointing should have taught you. இப்போ இவர் அடுத்த தப்பு பண்றாரு. දැන් මෙයා අනිත් වැරද්ද කරනවා මොකක්ද දන්නවද? இந்த வாரத்துல இருந்து இவர் டீச் பண்ண தொடங்கிட்டார். දැන් මේ වාරේ ඉඳලා එයාත් උගන්වන්න පටන් ගත්තා. இவங்களுக்கெல்லாம் அபிஷேகம் இருக்கும்போது நீ யாரு டீச் பண்ற? එතකොට මේ ඔක්කොටම ඇවිල්ලා ආලේපේ තියෙනකොට ඔයා කවුද මෙයාට And උගන්වන්නේ? he has started to commit another crime by starting to teach these people from last week. Why should he teach when they have the anointing to teach them? இப்போ அவரோட தீசிஸை வேற என் டேபிள்ல வச்சிருக்காரு. දැන් එයාගේ මේ තීසියස් එකත් ඇවිල්ලා තියලා තියෙනවා පාස්ටර්ගේ ටේබල් එක උඩ. So his bachelor's dissertation is on my table, right? That's yours, right? And I perused through it. I haven't corrected it. I have perused through it. அப்ப அத நான் இப்போதைக்கு பார்த்திருக்கேன், மேலோட்டமா பார்த்தேன். එනිසා මම උඩින් පමණක් ඇවිල්ලා ඒ මේ තීසිස් එක බලලා තිබෙනවා. இந்த தியதியில் இது நடந்தது. ඒ කියන්නේ මෙන්න මේ තියරි එක නිසා මෙන්න මේ No. தேதி date. මේ දවසේදී මේ දේ සිද්ධ වුණා. In that dissertation, Daniel is saying, in this date this happened, and on that date this happened. A lot of details, right? நிறைய திகதிகளோட அவர் நிறைய விஷயம் போட்டிருக்காரு. ඒ කියන්නේ ඔහු ගොඩක් විස්තර සපයලා තියෙනවා මේ ප්‍රබන්ධයට මේ දින වකවානු සහිතව ඇවිල්ලා ගොඩාක් දේවල් ඔහු රචනා කරලා තිබෙනවා. என்ன ஒரு அபிஷேகம்னு பாருங்க. அபிஷேகம் இதெல்லாம் சொல்லி கொடுத்திருக்கு. එතකොට බලන්න කොච්චර ලොකු ආලේපයක්ද කියලා. ඒ ආලේපය ඔහුට ඒ හැම දෙයක්ම කියලා දීලා තියෙනවා. Tremendous anointing, bro, because you have learnt all that through the anointing. வலங்கதா அபிஷேகம் இவருக்கு சொல்லி கொடுத்திருக்கு. ඒක තේරෙනවද ඇවිල්ලා? ඒ කියන්නේ ආලේපය තමයි සහෝදර ඩැනියෙල්ට ඒ හැම දෙයක්ම කියලා දීලා තියෙනවා. பாத்தீங்களா உங்களுக்கு? ஏன் பைபிள் ஸ்கூல் போகணும்? ඇයි බයිබල් ස්කූල් යන්න ඕන? ஏன் பிரசங்கம் எல்லாம் கேட்கணும்? ඇයි දේශනා අහන්න ඕන? அபிஷேகம் சொல்லி கொடுக்குது. ආලේපය කියලා දෙනවලු. So when the anointing is teaching you, why should you go to Bible college? Why should you study? இப்போ இதுல இருந்து உங்களுக்கு என்ன விளங்குது? දැන් මේකෙන් ඔබලාට මොනවද වැටහෙන්නේ? அபிஷேகம் எல்லாத்தையும் சொல்லி கொடுக்காது. ආලේපය සියලු දෙයක්ම කියලා දෙන්නේ නැහැ. Okay? What do you learn from this? எல்லாருக்கும் புரியுதா நான் என்ன பேசிக்கிட்டு இருக்கேன்? ඔබලාට වැටහෙනවද තේරෙනවද වෙල මොනවද දේව ගැතිවරයා කියන්නේ කියලා? Do you understand the ironical, the cynical irony that I am using? கிண்டலா சொல்லிக்கிட்டு இருக்கிறேன் நான். නිකන් මේ නෝන්ඩියට නැත්තම් පහත් විදිහට අවිලා කතා කරගෙන කියලා දීගෙන ඉන්නේ. விளங்குதா? அப்போ ඒ කියන්නේ நான் கொஞ்ச வசனங்களை தான் உங்களுக்கு காட்டினேன். දැන් ඔබලාට පෙන්නව ඇවිලා වචන කිහිපයක් පමණයි. அதுல எல்லாம் என்ன இருக்கிறது? ඒ හැම වචනයක් තුලම මොකද්ද අන්තර්ගත වෙන්නේ? படித்து கொடு, போதி, உபதேசம் பண்ணு. උගන්වන්න, කියලා දෙන්න, අනුශාසනා ලබා දෙන්න. The some verses that I showed you explain that we got to teach, we got to elucidate, we have to instruct. And then all of a sudden we hit 1 John chapter 2 verse 27. திடீர்னு 1 யோவான் 5:27க்கு வர்றோம். හැම එක පාරටම අපි එනවා ඇවිල්ලා 1 යෝහන් දෙවෙනි පරිච්ඡේදයේ 27 වෙනි පදයට. ஒருவரும் உங்களுக்கு போதிக்க தேவையில்லை. කිසිම කෙනෙක් ඔබලාට උගන්වන්න අවශ්‍ය නැහැ. அபிஷேகம் உங்களுக்கு போதிக்கும். ආලේපෙන් ඔබලාට උගන්වයි. அப்ப அது வேறொரு அர்த்தமா தானே இருக்கணும். එතකොට එහි තිබෙන අර්ථය වෙනස් අර්ථයක් නේද වෙන්න අවශ්‍ය. So when 1 John 2:27 says, no one needs to instruct you, for the anointing will teach you, it should mean something else. எத்தனை பேருக்கு புரியுது? கையை தூக்கி காட்டுங்க. කී දෙනෙක්ට වැටහෙනවද අද්දෑත් උසල පෙන්නුම් කරන්න? How many of you all understand? Okay, now this is where most of the Pentecostals make the huge mistake. இதல தான் நிறைய பெந்தகோஸ்தகாரங்க தப்பு பண்றாங்க. මෙතන තමයි ඇවිල්ලා බොහෝ පෙන්තකොස්ත කාරයන්ට වැරදෙන්නා වූ ස්ථානය. நான் வேதாகம கல்லூரிகளுக்கு போய் என் காலத்தை வீணடிக்க தேவையில்லை. මම දේවධර්ම ශාස්ත්‍රාල වලට ගිහිල්ලා මගේ වේලාව මම අතපසු කරන්න කැමති නැහැ. அபிஷேகம் கற்றுக் கொடுக்கும். ආලේපය උගන්වයි. I don't need to waste my time in Bible colleges, for the anointing will teach me. ஆவியானவர் எனக்கு வெளிப்படுத்தினதாவது, ආත්මයන් වහන්සේ මට මොනවද එලිදරව් කරේ කිව්වොත්, the Spirit of God revealed it to me. You know, all this tomfoolery is due to a misconception and misconstruation of this verse. இந்த வாசனத்தை ஒழுங்காய் புரிந்து கொள்ளாதபடியினால் வந்த வினை. ඒ කියන්නේ මේ වචනේ හරියාකාරව වටහා ගත්තේ නැති නිසා ආව ඇවිල්ලා ප්‍රශ්නයක්.
இப்போ உங்களுக்கு விளக்கப்படுத்தட்டுமா? දැන් ඔබලාට මේක තේරුම් කරලා දෙන්නද? யோவான் யாருக்கு எழுதுகிறார்? යොහන් කාටද ලියන්නේ? கிறிஸ்தவர்களுக்கு எழுதுகிறார். කිතුණුවන්ට ලියන්නේ. எப்படிப்பட்ட கிறிஸ்தவர்கள்? කොයි වගේ කිතුණුවන්ටද ලියන්නේ? டெக்னியாமு, ஞாபகம் இருக்கா? என் பிள்ளைகளே. ටෙක්නියාමු මාගේ දරුවනි මතකයිද ඔබට? Do you remember who John is addressing to? Techniamu, my children. Right? அதாவது ஒரு மூத்த இயேசுவோடு இருந்த ஊழியக்காரர் එනම් යේසුස් වහන්සේත් එක්ක හිටියා වූ එක වැඩි හිටි වූ ඇවිල්ලා දේවසේවකෙක් புதிய கிறிஸ்தவர்களுக்கு இதை எழுதுகிறார். ඉතා අලුත් නැවුම් වූ කිතුණුවන්ට ලියනවා. A mature leader of the Christian faith, somebody who was with Jesus, is now admonishing new Christians. அந்த புதிய கிறிஸ்தவர்களுக்கு இவர் சொல்லுகிறார், ඒ නැවුම් කිතුණුවන්ට මේ පරිණත කිතුණුවා කියනවා இப்போ கண்டவர்களும் உபதேசிகளாய் வந்து கொண்டிருக்கின்ற காலம். දැන් එක එක වෙලා උපදේශකවරු ලෙසට පිබිදෙන්නා වූ කාලය. John is telling them, hey, these are the days when too many people are becoming teachers. முதல்ல வசனத்தை பாருங்க 26. 26 වෙනි පදේ බලන්න. கடந்த ஞாயிற்றுக்கிழமை சொல்லி கொடுத்தேன். ගිය සතියේ කියලා දුන්නා. Last Sunday I explained verse 26. Look at verse 26. What does it say? 26 சொல்லுது, உங்களை வஞ்சிக்கிறவர்கள் இருக்கிறார்கள். මා නුබලාට මේ කාරණා ලියාවේ නුබලා මුලා කරන්නන් සිටින නිසා. There are those who deceive you. So already during the lifetime of John, deceiving preachers have sprung up. யோவானுடைய வாழ்நாளிலேயே யோஹான்ගේ ජීවිත කාලයේම இயேசுவோடு இருந்த யோவான் போன்றவர்கள் ஊழியம் செய்யும் காலத்திலேயே கள்ள உபதேசகர்கள் வந்து விட்டார்கள். යේසුස් වහන්සේත් එක්ක ඉඳලා සේවය කරන කාලෙම ඒ කාලෙම ඇවිල්ලා වැරදි දේවල් අදහස් උගන්වන අය ඒ කාලේ කරලියට ඇවිල්ලා සිටියා. இப்போ இவர் சொல்லுகிறார், දැන් මේ යොහාන් කියනවා எப்படி நீங்கள் கண்டுபிடிக்க போகிறீர்கள்? නුඹලා කොහොමද හොයාගන්න යන්නේ ඔවුන්ව? யார் நல்ல உபதேசி, யார் கள்ள உபதேசி? කවුද ව්‍යාජ ගුරුවරයා කවුද ඇවිල්ලා යහපත් ගුරුවරයා කියලා? Who you are going to decide as to anointed from God and not anointed from God, or a false teacher versus a correct teacher? எப்படி கண்டுபிடிக்க போகிறீர்கள்? කොහොමද හොයාගන්න යන්නේ? அதற்கு தான் உங்களுக்குள்ளே அபிஷேகம் வேண்டும். එයට තමා ඔබලා තුල ආලේපය අවශ්‍යයි. உங்களுக்குள்ளே இருக்கிற அபிஷேகம் ඔබලා තුල තිබෙනා වූ ආලේපය சாட்சி பகரும் සාක්ෂි දෙනු ලබයි இந்த உபதேசம் சரியானதா இல்லையா என்று. මේ මූල ධර්මය හරිද වැරදිද කියලා. The anointing in you should attest to a certain teaching whether it is from God or not. Do you understand? இப்ப பாருங்கள், දැන් බලන්න இன்றைக்கு எத்தனையோ பேர் உபதேசிகர்களாய் இருக்கிறார்கள். 2000 வருடங்களாக எத்தனை உபதேசகர்கள் வந்திருக்கிறார்கள். අවුරුදු 2000ක් ඇතුළ තුල ඇවිල්ලා බොහෝ මේ උපදේශකවරු නැත්නම් උගන්වන අය පැමිණියා. இந்த கடந்த வாரம் நான் பார்த்து கொண்டிருக்கிறேன். ගිය සතිය තුලදී දේවගැතිවරයා යම්කිසි දෙයක් බලමින් ඉඳලා තිබෙනවා. இப்போ ஒருவர் சொல்லுகிறார், දැන් ඔහු කියනවා அவர் தான் வழியாம். ඔහු තමයිලු මාර්ගය. Now all of a sudden a pastor is claiming that he is the way. He is saying all the 7 billion people on earth should come to the Father through me. I am the way, he says. நானே வழியாய் இருக்கிறேன், என்னாலே அல்லாமல் இந்த உலகத்தில் ஒருவனும் பிதாவினிடத்திலே வரான் என்று இப்பொழுது ஒருவர் சொல்லிக் கொண்டு திரிகிறார். දැන් එක්කෙනෙක් කියාගෙන ඉන්නවා මම මාර්ගය වෙලා සිටිනවා. ඉතින් මා කර්ණ කොටගෙන පියාණන් වහන්සේ දකින්න හැරෙන්න කිසිම කෙනෙකුට ඇවිල්ලා මා කර්ණ කොටගෙන හැරෙන්න පියාණන් වහන්සේ ගාවට යන්න බෑ. அந்தால் முன்னுக்கு இருந்துகிட்டு அல்லேலூயான்னு கூட்டம் போட்டுக்கிட்டு இருக்குது, கூச்சம் போட்டுக்கிட்டு இருக்குது ஒரு கூட்டம். ඒ මිනිස්සයා ඉස්සරහා ඉඳගෙන එක කණ්ඩායමක් ඇවිල්ලා හාලලූයා ගාගෙන ඉන්නවා ඒ මිනිස්සයාට. பிலிப்பீன்ஸ்ல நினைக்கிறேன், பிலிப்பீன்ஸ்ல. පිලිපින අය මේ දේ සිද්ධ වෙන්නේ. This is happening in Philippines, okay, where somebody is claiming that he is the way. In other words, he is Jesus. அவர் தான் இயேசுன்னு சொல்லிக்கிட்டு இருக்கிறார். ඒ කියන්නේ ඔහු මාර්ගය කියලා ඔහු ප්‍රකාශ කරන්නේ ඔහු තමයි යේසුස් වහන්සේ කියලා කියන්නේ. அப்புறம் கடந்த வாரம் உங்களுக்கு சொல்லி கொடுத்தேன், டெலிஃபோன் எல்லாம் சார்ஜ் ஆகுது. එතකොට ගිය සතිය ඔබලාට කියලා දුන්න ඇවිල්ලා මේ දුරකථන එහෙම charge වෙන ඒවා. So last week I taught you that some people are saying that the telephones are charging and reloads are happening and the phone reload எல்லாம் விழுகுது. නිකන් මේ අපේ දුරකථන වලට reload එහෙම වැටෙනවලු.
அப்புறம் அந்த சம்பந்தப்பட்ட பாஸ்டரனுடைய ஒரு பேட்டியையும் பார்த்தேன்னா ඊට පස්සේ ඒකට සහභාගී ඒකට අයත් වූ ඒ දේවදාසයාට පසුව ඔහුට තිබ්බා වූ එක සංවාදයකුත් දේවදාසයා විසින් බලලා තිබෙනවා. அவர் சொல்றாரு ඔහු කියනවා இயேசுக்கு 5 அப்பம் 2 மீன் கொண்டு 5000 பேருக்கு சாப்பாடு கொடுக்க முடியும்னா යේසුස් වහන්සේට රොටි පහයි මාළු දෙකයි තියාගෙන ඇවිල්ලා 5000කට කන්න දෙන්න පුළුවන් නම් ஏன் ரீலோட் போட முடியாதுன்னு கேக்குறாரு அவர். ඇයි රීලෝඩ් දාන්න බැරි කියලා අහනවා. கேட்கறதுக்கு நல்லா தான் இருக்குது. අහන්න හොඳට තමා තියෙන්නේ. So that person is now giving an interview. In an interview he says, I mean, if Jesus can feed 5,000 men with 5 loaves and 2 fishes, why can't there be an extra reload? அப்ப நான் என்ன சொல்றேன்னா දැන් මම මොනවද කියන්නේ කියලා කිව්වොත් அப்பத்துக்கும் மீனுக்குமா பஞ்சம்? මේ රොටි වලටයි මාළු වලටයිද හිඟ තියෙන්නේ. நான் ஒரு 5 அப்பமும் 2 மீனும் கொடுக்குறேன். මම ඇවිල්ලා රොටි පහකුයි මාළු දෙකකුයි දෙන්නම්. ஒரு 50 பேருக்கு சாப்பாடு கொடுத்து காட்டப்பா. ஏன் ரீலோட் எல்லாம் பண்றோம்? නිකන් ඇයි රීලෝඩ් දාන්නේ 50 දෙනෙකුට කන්න දීලා පෙන්නන්න මට? So my challenge to such people is that, I'll give you 5 loaves and 2 fishes. Maybe I'll bring it from Israel. வேணா இஸ்ரேல்ல இருந்து கொண்டாரேன் இதுக்கு. ඕන්න මම ඊශ්‍රායලෙන්ම ඒවා ගේන්නම් ඔරිජිනල් ඒවා. Don't feed 5,000 with that. Just 50 people, Just feed 50 people with 5 loaves and 2 fishes. Why do you want to do things that are not there in the Bible? Let's do it. விளங்குதா? அப்புறம் இயேசு கடல்ல நடக்கிறார். යේසුස් වහන්සේ මුහුදේ ඇවිදිනවලු. அவன் நான் தான் சொல்லிக்கிட்டு இருந்தேன் இவங்களுக்கு அந்த கொழும்புல இருக்கு பேரா லேக். එතකොට මම දෙවකැතිවර කියන් හිටියා අපිට ඇවිල්ලා ඊයේ අර කොළඹ තියෙනවා බේර වැව කියලා එකක්. அதுல அந்த ஒரு இடத்துல வந்து ஒரு ரொம்ப நெருக்கமான ஒரு சின்ன ஒரு இடம் இருக்கு. ඒ වැව ඒ බේර වැව තියෙන තැන එක තැනක් තියෙනවා හරි පළල් පටු ස්ථානයක් තියෙනවා. இவர் அதுல டைங்கன்னு இறங்கி டங்குன்னு அங்கிட்டு போயிட்டு எத்தனை பேரை ரட்சிப்புக்குள்ள கொண்டு வரலாம்? එතකොට මෙයා මෙහෙම බහැලා ගිහිල්ලා ඒකෙන් ටොයින් ගහලා එහෙම ගොඩට ඇවිල්ලා කී දෙනෙක් ගැලවීමට ගෙන්න යනවා. க்ரூசேடுக்கெல்லாம் செலவழிக்கிறத விட்டுவிட்டு க்ரூசேடுக்கெல்லாம் செலவழிக்கிறது නිකන් මේ ක්‍රුසේඩ් වලට ඇවිල්ලා වියදම් කරන එක පැත්තකින් තියලා எப்படி ஒரு அட்வர்டைஸ்மெண்ட் போட்டா சரி இத்தனையாம் தேதி இத்தனை மணிக்கு பாஸ்டர் இவரு அந்த பேர லேக்க தாண்ட போறாரு. எத்தனை பேர் வந்து பாத்துக்கிட்டு இருப்பாங்க. நியூஸ் எல்லாம் வந்துகிட்டு இருக்கும். හරි ලේසි. ඒක දැන්වීමක් දැම්මා නම් හරි මෙන්න අහවල් දවසේ අහවල් වෙලාවට මෙන්න මේ කියන ස්ථානයේ මෙන්න මේ දේවගතිවරයා විසින් ඒ වැව තරණය කරන්න යනවා කියලා දැම්මා නම් හරි. ஒரு நல்ல ஐடியா, சூப்பர் ஐடியா. Let me give a superb idea, right? What they have to do is they have to advertise saying that I'm going to cross the Beira Lake in the narrowest. ඒ කියන්නේ ඉතා පටු அந்த ස්ථානය. பட்டுமஸ்தானே அந்த குறுகமான இடத்துல. So advertise, let Sirasa TV, Swarna Vagini, Rupa Vagini, ITN, Derana, all these news channels be present. எல்லா செய்திகளும் வரட்டுவாங்கண்ணா. ඒ කියන්නේ ලංකාවේ තියෙන සෑම රූපවාහිනී නාලිකාවක් සිරස දෙරණ අරක මේක ස්වර්ණවාහිනී ඔය ඔක්කොම එතන එන්න කියලා டைங்கன்னு இறங்கி அந்த பக்கம் ஏறி මේ ටොයින් ගහලා බහැලා එහෙම එහා පැත්තට ගොඩ වෙලා அப்புறம் பிரசங்கம் பண்ணா எல்லாம் கேட்பான் தானே. ඊට පස්සේ දේශනා කරනවා ඔක්කොම අහනවා. எத்தனை பேர் ரட்சிக்கப்படுவாங்க. කී දෙනෙක් ගැලවීම ලබයිද? Imagine if you cross the Beira Lake like that and then if you start to preach, boy, how many millions of people will get saved. இங்க அப்படி இல்லையே. ஒருத்தனுக்கு 100 ரூபாய் கிடைக்குது, இன்னொருத்தனுக்கு 200 ரூபாய் கிடைக்குது. இதுல யாரும் ரட்சிக்கப்படலையே. මේක එම නෙවෙයි නේද? අර එක්කෙනෙකුට 100ක් හම්බ වෙනවා, මෙහෙ එක්කෙනෙකුට 100ක් හම්බ වෙනවා. මේකෙන් කවුරුත් ගැලවීම ලබන්නේ නැහනේ. What is happening? என்ன நடக்குது? මොකක්ද සිද්ධ වෙන්නේ? இன்றைக்கு அபிஷேகம் என்று சொல்லி අද ආලේපය කියලා அற்புதம் என்று சொல்லி හාස්කම් කියලා வார்த்தைக்கு வார்த்தை இயேசுவின் நாமத்தை உச்சரித்து වචනට වචනයක් ඇවිල්ලා යේසුස් වහන්සේගේ නාමය උච්චාරණය කරලා கள்ள உபதேசம் பண்ணி கொண்டு திரிகிறார்கள். ව්‍යාජ ගුරුවරු ඇවිල්ලා අද කරලියට පැමිණ තිබෙනවා. So many people are using the name of Jesus. They are using the expression anointing. They are quoting scripture verses and deceiving people. And that's why the Bible says, அதனால் தான் வேதம் சொல்லுகிறது, ඒ නිසා තමයි දේව වචනය කියන්නේ யாரும் உனக்கு போதிக்க கூடாது. කවුරුත් නුඹට උගන්වන්න අවශ්‍ය නැහැ. யார் போதிக்கணும் தெரியுமா? කවුද දන්නවද උගන්වන්න අවශ්‍ය? அபிஷேகம் உள்ளவர்கள் போதிக்க வேண்டும். ආලේපය තිබෙන අය උගන්වපු දෙන්න. Nobody should teach you except the ones who have the anointing. இந்த வசனத்தின் அர்த்தம் அதுதான். මේ වචනේ අර්ථකථනය ඇවිල්ලා එච්චර තමයි. கவனிங்க. හොඳට අවධානය යොමු කරන්න. ஆவி ஒத்து போக வேண்டும். ආත්මයට ගැලපෙන්න අවශ්‍යයි. ආත්මයට දැනෙන්න අවශ්‍යයි. அபிஷேகம் ஒத்து போக வேண்டும். ආලේපය ඇවිල්ලා ඒ කියන්නේ ආලේපය ඇවිල්ලා Tamanට දැනෙන්න අවශ්‍යයි. The spirit should be in unison. The anointing should be in agreement. உங்களுக்குள்ள அபிஷேகம் இருக்கா இல்லையா? ඔබ තුල ආලේපය තියෙනවද නැද්ද? உங்களுக்குள்ளே
அபிஷேகம் இருக்கிறதா இல்லையா நிகழ்ச்சி பார்க்கிறவர்கள்? වැඩසටහන බලන අය ඔබ තුල ආලේපය තියෙනවද නැද්ද? Don't you people have the anointing from the Holy Spirit? Yes, you have the charisma. Charisma அபிஷேகம் உங்களுக்குள்ள இருக்கிறது. ක්‍රිස්ම ආලේපය ඔබ තුල තිබෙනවා. ஆகவே நீங்கள் ஒரு உபதேசத்தை கேட்கும் பொழுது, ஒரு அற்புதத்தை பார்க்கும் பொழுது, ඒ නිසා යම් කිසි මූලධර්මයක් ඔබ අසන විට නැත්නම් ඔබ හාස්කමක් බලන විට அதை நடத்துகிறவருடைய அபிஷேகம் உங்களுடைய அபிஷேகத்தோடு ஒத்து வர வேண்டும். ඒ මෙහෙවන පුද්ගලයාගේ ආලේපය ඇවිල්ලා අපත් සමග තිබෙන්නා වූ ආලේපයත් සමග සංසන්දනය වෙන්න අවශ්‍යයි. When you listen to these people, when you look at those miracles, their anointing should be in unison with your anointing. Don't look at the miracle. அற்புதத்தை பார்க்காத. හාස්කම බලන්න එපා. மோசே கோல போடுறார். මෝසෙස් සරටිය දානවා. அது சர்ப்பமாய் மாறியது. ඒක සර්පෙක් වගේ වෙනස් වෙනවා. Moses cast his staff down and it became a serpent. What did the magicians do? உடனே எகிப்திய மந்திரவாதிகள் என்ன செய்தார்கள்? එක පාටම ඇවිල්ලා ඊජිප්තුවේ මන්ත්‍රකාරයෝ මොනවද කරන්නේ? அவர்களும் தங்கள் கோல்களை போட்டார்கள். ඕනුත් ඇවිල්ලා තමන්ගේ සරැටි දැම්මා. அவைகளும் சர்ப்பங்களாய் மாறின. ඒ සරැටිත් ඇවිල්ලා සර්පයෝ වගේ වෙනස් වුණා. The Egyptian magicians also threw their staffs on the ground and they all became serpents. Yes or no? நடந்துச்சா இல்லையா? සිද්ධ වුණාද නැද්ද? அந்த இடத்துல நாம இருந்திருந்தா ඒ ස්ථානේ ඇවිල්ලා අපි හිටියානම් எப்படி குழம்பி இருப்போம்? කොයි වගේ කැළමිලයයි. If you and I were there, we would have definitely become what? Flabbergasted. அவர் போட்டாரு பாம்பாயிருச்சு, එයා දැම්මා නයෙක් වුණා. இவங்களும் போடுறாங்க பாம்பாயிருச்சு, මේ කට්ටිත් දානවා නයි වෙනවා. அங்கேயும் பாம்பு இங்கேயும் பாம்பு, අරේත් නයි මෙහෙත් නයි. அங்கேயும் கம்புதான் இங்கேயும் கம்புதான், අරේත් පොල්ලක් තමා මෙහෙත් පොල්ලක් තමා. அந்த கம்பு பாம்பு ஆகுது, இந்த கம்பு பாம்பு ஆகுது. ඒ පොළුත් ඇවිල්ලා නයි වෙනවා, මේ පොල්ලත් නයෙක් වුණා. If we were there, we would have been flabbergasted. Oh, flipping heck. Moses' staff became a serpent, but these guys' staffs also became serpent. அப்ப மோசேயுடைய வல்லமை தான் இதா இருக்கும், இவங்களுக்கும் இருக்குதா இருக்கும். එතකොට මේ මෝසෙස්ගේ බලය තමා මේක වෙන්න ඇත්තේ. ඒ කට්ටියගේ බලය තමා මෙයාගේ වෙන්න We ඇත්තේ. would have assumed that the anointing Moses had is the same anointing these people had. விளங்குதா உங்களுக்கு? වැටහෙනවද බලට? அற்புதத்தை பார்க்காதீர்கள். හාස්කම බලන්න එපා. பிறகு மோசேயின் சர்ப்பம் மத்த எல்லா சர்ப்பத்தையும் முழுங்குச்சு, அது வேற. පස්සේ ඇවිල්ලා මෝසෙස්ගේ සර්පය ඇවිල්ලා අනිත් සර්පය ඔක්කොම ගිල්ලා. ඒක වෙනයි. அது எப்ப வர்றது முழுங்குறது நம்ம கண்டுபிடிக்கிறது எது எதை முழுங்குதுன்னு. ඒ කියන්නේ අපි ඒක කොයි වෙලෙත් දකින්නේ කොයි වෙලාවෙද ඒ සර්පය ඇවිල්ලා මොකක් මොනවද ගිල ගන්න කියලා. Later on, Moses' serpent swallowed the other serpents. Now, he can't wait till these serpents swallow to see which one is genuine. We have the anointing. நமக்கு அந்த அபிஷேகம் இருக்கிறது. අපිට ආලේපය තිබෙනවා. ஆகவே மோசே கையில் இருந்த கோலின் அற்புதத்தை பார்க்காதே. ඒ නිසා මෝසෙස්ගේ ඒ අතේ තිබෙනා වූ සැරෑටියේ හාස්කම බලන්න එපා. யார் மோசே என்பதனை பார். කවුද මෝසෙස් කියලා බලන්න අවශ්‍යයි. Don't look at the miracle and the staff that was used to perform the miracle. Look at the Moses. Look for Moses. மோசேயை பார்க்கும் பொழுது මෝසෙස්ව බලනකොට அவருக்குள்ளே இருக்கிற அபிஷேகம் ඔහු තුල තිබෙනා වූ ආලේපය நமக்குள்ளே இருக்கிற அபிஷேகத்தோடு ஒத்து போக வேண்டும். අප තුල තිබෙනා වූ ආලේපයත් සමග ඇවිල්ලා එක සමානත්වයතාවයක් තිබිය When you යුතුයි. look at Moses' anointing, that anointing should go inside with your anointing. இப்ப விளங்குதா உங்களுக்கு? දැන් ඔබලට තේරෙනවද? பார்க்கும்போது சமாதானம் வர வேண்டும். බලන විට අපිට ඒ සමාදානයක් හැඟෙන්න இது අවශ්‍යයි. தேவன் தான் என்று வர வேண்டும். මේක දෙවියන් වහන්සේ තමයි කියන්නා ඔය නිසකකම එන්න අවශ්‍යයි. சும்மா அற்புதத்தை பார்த்து ஏமாந்துறாதீங்க. නිකං හාස්කම් බලලා රවටෙන්න එපා. அன்றைக்கு நான் இஸ்ரவேலில் இருந்த பொழுது එදා දේවගතිවරයා ඊශ්‍රායල් වල ඉන්නකොට நான் கடந்த ஞாயிற்றுக்கிழமையும் சொன்னேன் உங்களுக்கு. ගිය ඉරුදිනත් ඇවිල්ලා මේ පිළිබඳව කිව්වා. ஒரு பொம்பளோட வீடியோ காட்டினாங்க, இப்படி ஒரு கை இப்படி வீங்கி போயிருக்கு. එක කාන්තාවක් ඇවිල්ලා අතක් මෙහෙම පෙන්නනවා, මෙහෙම ඉස්සෙල්ලා ඇවිල්ලා ඒ අත ඉහළින් ඇවිල්ලා මෙහෙම ඉදිමිලා තියෙනවා. ஜெபிச்சு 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 தண்ணி போட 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 அந்த வீங்கின கை அப்படியே இயற்கையான கையா மாறிடுச்சு. ඒ අතට ඉදිමිලා තියෙන අතට ඇවිල්ලා යාඥා කරලා වතුර හලන්න ඒ ඉදිමුණ අත එහෙම ස්වභාවික අතක් බවට ඉබේටම පරිවර්තනය වෙනවා. This was all over Facebook and YouTube, where a woman with a very swollen arm was prayed for, and then right in the front of the camera her hand becomes normal. அதை பார்க்கும் போதே
ඒක බලන විටම எனக்கு அது ஒத்து வரல. මට ඒක මට හොඳට ගැටුන්නේ නැහැ. මට ගැලපුන්නේ නැහැ ඒක. எனக்குள்ளே இருக்கிற அபிஷேகம் எனக்கு சொல்லியது ඒ කියන්නේ දෙපකතිවරයා කියනවා එතුමා තුල තිබ්බා වූ ආලේපය இது அந்த அபிஷேகம் இல்ல. මේක ඇවිල්ලා ඒ ආලේපය නෙවෙයි. The anointing in me said there's something wrong with this. This is not genuine. எனக்கு அது அருவருப்பா இருந்தது. එතකොට මට මොනවද හැඟුණේ ඇවිල්ලා නිකන් ඒක අප්‍රසන්න අප්‍රිය සහගත දෙයක් වශයෙන් තමයි පෙනුනේ. அப்புறம்தான் கண்டுபிடித்திருக்கிறார்கள் ඊට පස්සේ තමයි හොයාගෙන තිබෙන්නේ இந்த பெண் ஒரு போலி, මේ කාන්තාව ඇවිල්ලා ව්‍යාජ කාන්තාවක්. இவளுக்கு பல லட்சம் ரூபாய் பணங்கள் கொடுத்து මෙයට ඇවිල්ලා ලක්ෂ ගණනින් මුදල් ගෙවලා செட்டப் பண்ணி ඒක සෙටප් කරලා சவுத் ஆப்பிரிக்கா, நைஜீரியா, லாகோஸ் இந்த நாடுகள்ல அவளை பயன்படுத்துறாங்க. සවුත් අප්‍රිකා, නයිජීරියා, ලාගෝස් කියනව මේ රටවල් වල මේව භාවිතා කරනවා මේ දේවල් වල. Later on, the pastors got caught who were using this woman in South Africa, Nigeria and Lagos, having paid a lot of money to this woman. She has a natural problem and the ability to do that. அவளுக்கு அந்த எலும்பு பிரச்சனை, அவளுக்கு அது முடியுது செய்ய. பிளாஸ்டிக் சர்ஜரி பண்ணி இருக்குது. இது மாட்டிக்கிடுச்சு. ඇයට ඇවිල්ලා ප්ලාස්ටික් සර්ජරි නැත්තම් ප්ලාස්ටික් වලින් કૃතිම ශල්‍ය කර්මයක් කරලා තිනවා. ඇයට ස්වභාවිකවම ඇගේ අත එහෙම පිහිටවලා තියෙන. ඉතින් මේ කියන දේවගතිවරු මොනවද කරන්නේ? අර ඉහත සඳහන් කරව රටවල් වල ඉන්න අය ඇයට මුදල් දීලා මේ එක එක දේව මෙහෙයන් වල ඇයව පාවිච්චි කරනවා. உங்களுக்கு சொல்லுகிறேன், இந்த வசனம் என்ன சொல்லுகிறது தெரியுமா? ඔබලාට කියලා දෙන්නම් මේ දේව වචනේ මොනවද දන්නවද ஒரு කියලා? அற்புதம் நடந்தால் එක හාස්කමක් සිද්ධ වුණා නම් அது வசனத்துக்கு ஏற்றதாய் இருக்கவும் வேண்டும். ඒ හාස්කම වචනයට අනුකූලව වෙන්න අවශ්‍යයි. தேவனுக்கு மாத்திரம் மகிமையை கொடுக்கிறதா இருக்க வேண்டும். දෙවියන් වහන්සේට පමණක් මහිමේ යන්න අවශ්‍යයි. If a miracle is performed under the anointing, it should be according to the word of God and it should bring glory only to God. அது விளங்குதா உங்களுக்கு? ඒක වැටහෙනවද ඔබලාට? ஒரு மனுஷனுக்கு பெருமை வருகிறது என்றால், එක මිනිහෙකුට ඇවිල්ලා ගෞරවයක් නැත්නම් ඔහුට ආඩම්බරකමක් උණගුකමක් ஒரு එනවා නම් மனுஷன் பின்னே கூட்டம் வருகிறது என்றால், එක මිනිහෙක් පසුපස කණ්ඩායමක් ගමන් කරනවා නම් அது மெய்யான அபிஷேகம் அல்ல. එය සත්‍ය වූ ආලේපය නොවේ. If somebody is attracting people in the millions, if people are giving glory to a human being, that is not a true anointing. அது விளங்குதா உங்களுக்கு? ඒක ඔබලාට තේරෙනවද? யோவான் சொல்லுகிறார், යොහාන් කියනවා நான் உங்களுக்கு கற்றுக் கொடுத்து கொண்டிருக்கிறேன். මම නුඹලාට උගන්වගෙන එනවා. இயேசுவோடு வாழ்ந்தவன் நான், යේසුස් වහන්සේත් එක්ක ජීවත් වුණ පුද්ගලයෙක් මම. அவரால் உருவாக்கப்பட்டவன் நான். උන්වහන්සේ කරුණ කොටගෙන ගොඩ නැගුණු පුද්ගලයෙක් මම. உங்களுக்கு அபிஷேகத்தை பெற்றுக் கொடுத்திருக்கிறேன். ඔබලාට ආලේපය ලබා දීලා So තිබෙනවා. John is telling the people, look, I was with Jesus, I was trained by Jesus and I have preached to you. You are my children. Tekniamu, நீங்கள் என்னுடைய பிள்ளைகள். නුඹලා මාගේ දරුවන් ඇවිල්ලා ටෙක්නියාමු. வஞ்சிக்கிறவர்கள் வந்திருக்கிறபடினால் ව්‍යාජ අය පැමිණ සිටින නිසා உங்களுக்கு ඔබලාට வேறொருவரும் වෙන කිසිම කෙනෙක් கற்றுக் கொடுக்க தேவையில்லை. උගන්වන්න අවශ්‍ය இப்ப නැහැ. விளங்குதா? දැන් වැටහෙනවද? அந்த கிரீக் வேர்ட் என்ன தெரியுமா? ඒ ග්‍රීක් පදය මොකක්ද දන්නවද? ரொம்ப சிம்பிளான வேர்ட். ඉතා හරිම සාමාන්‍ය එක වචනයක්. Usually Greek words are a little bit confusing, but the Greek word that I am going to teach you is so simple. கிரீக் சொற்கள் வந்து கிரீக் மாதிரி இருக்கும். ඒ කියන්නේ ග්‍රීක් වචන ඇවිල්ලා සමහරක් වෙලාවට ග්‍රීක් වචන ග්‍රීක් වගේ තමයි තියෙන්නේ. வாய் உள்ளுக்கெல்லாம் நுழையாது. නිකන් මේ කට අස්සට ඕක රිංග ගන්න හරි අමාරු උච්චාරණය කරන්න ஆனா බෑ. உங்களுக்கு ஒரு கிரீக் சொல் சொல்லி கொடுக்க போறேன். ඉතින් මේ ග්‍රීක් වචනයක් ඔබලාට කියලා දෙන්නම්. the ஒருவரும், කිසි කෙනෙක් යමෙක් no man needs to teach you. The no man, nobody, ஒருவரும். කිසි කෙනෙක් அதுக்குரிய கிரீக் சொல்ல சொல்லி கொடுக்கவா? ඒකට අවශ්‍ය ඒ යමෙකු කියන ඒ වචනයට අවශ්‍ය ඒ වචනේ ඔබලාට පහදලා දෙන්නද? டிஸ் කියලා තිකෝ. මෙතෙන් இவர் கிரீக்க வச்சுக்கிட்டு தான் இருக்காரு. டிஸ். තිස්. எங்க எல்லாம் சொல்லுங்க. ඔක්කොමලම කියන්න. டிஸ். තිස්. டிஸ். Come on, say with me. Tis. I think this is the most easiest Greek word. We have the Greek teacher here. මෙතන ග්‍රීක් Okay. ටීචර් තිනවා මේක තමයි ඉතා පහසුම මම හිතන්නේ ග්‍රීක් වචනය. Many Greek scholars watch my program. Greek நல்லா தெரிஞ்சவங்க எல்லாம் இந்த program பார்க்கறாங்க. அந்த ஒருவரும் அப்படிங்கிறது என்ன தெரியுமா? අර සමහර ග්‍රීක් මේ ස්කොලර්ස්ලාත් බලනවා ඇවිල්ලා අර යමෙක් කියනවා නේද? கௌருத். කවුරුත්. எப்படி சொல்லுவீங்க? எங்க කොහොමද சொல்லுங்க. කියන්නේ? කියන්න. Tis. තිස්.
அப்போ யாராவது பிரசங்கம் பண்ணும்போது එතකොට කවුරු හරි කෙනෙක් දේශනා කරනකොට அது வசனத்துக்கு ஏத்த மாதிரி இல்ல. ඒයට ඒ වචනයට අනුකූලව නොමැතිනම් அப்போ உங்களுக்கு என்ன ஞாபகம் வரணும்? එතකොට ඔබලාට මොකක්ද මතක් වෙන්න අවශ්‍ය? ටිස්. விளங்குதா? තේරුණාද? ஸோ டிஸ் சொல்லி கொடுக்குறவன் புஷ் சொல்லி கொடுத்தா එතකොට ටිස් කියන එක නැවිලා පුස් කියලා දුන්නා නම් ඒ නිසා අපි ආය පිස්සු හැදගෙන ඉන්න ඕනේ. டிஸ் තියන නිසා. ஓகே? சரியா நான் சொல்றது? சும்மா பைத்தியம் ஆட தேவையில்லை. டிஸ் ஒருத்தரும் உங்களுக்கு சொல்லி கொடுக்க தேவையில்லடி அப்படிங்கிறார் யோவான். කිසිම කෙනෙක් ඇවිල්ලා පිස්සු හැදෙන්න අවශ්‍ය නැහැ. ඇවිල්ලා ඒ කියන්නේ ටිස් නුඹලාට Okay, nobody needs to confuse you. Nobody. How do you say that? This. இனி ஒரு ஆளுடைய பிரசங்கத்தை பார்க்கும்போது ආයේ යමකේ දේශනාවක් බලනකොට உங்கள் அபிஷேகம் உங்களுக்கு சொல்லும் ඔබේ ආලේපය ඔබට කියයි சரியா இல்லையா. හරිද නැද්ද කියලා. சரி இல்லைன்னா என்னது ஞாபகம் வரணும்? හරි නැත්තම් මොකද්ද මතකයට එන්න ඕන? டிஸ் ටිස්. புஷ்னு ஆஃப் பண்ணிடணும். ඒ කියන්නේ පුස් ගාලා ඇවිල්ලා ඔෆ් කරලා දාන්න ඕන. Do you understand now? When you watch somebody's program and if it is not according to the word of God, the anointing within you should say, this. Nope. So I switch it off. Do you understand? யோவான் சொல்லுகிறார் கவலையோடு பயமுறுத்துகிறார். යොහාන් ඇවිල්ලා බයෙන් ඒ වගේම අවදානම් සහගතව ඇවිල්ලා කියලා දෙනවා. ஏமாந்துறாதீங்கடா. රැවටෙන්න එපා. சொல்லுறார் கொஞ்ச நாள் நானும் போயிருமே அவர் சொல்லுகிறார். ටික කාලෙකින් මමත් යනවා. அறிஞர்கள் சொல்லுகிறார்கள். ඒ කියන්නේ මේ දැනුම තියන අය දැනුමුතුකම් තියන අය කියනවා. வேத அறிஞர்கள் சொல்லுகிறார்கள். දේව ධර්මාචාර්යවරුන් කියනවා. இந்த 1 யோவான் புத்தகத்தை கிட்டத்தட்ட கிபி 80-85 இவர் எழுதி இருக்கிறாராம். ක්‍රිස්තු වර්ෂ 80ත් 85ත් අතර කාලය තුල මේ යොහාන් විසින් රචනා කරන්න ඇති කියලා කියනවා. Some Bible scientists, Bible scholars have dated the epistle to the first epistle of 1 John to AD 80 and 85, which gives us around 15 or 20 more years for John to live. அந்த அதை எழுதி ஒரு 15-20 வருஷம் தான் யோவான் உயிர் வாழ்ந்திருக்கிறார். ඒ කියන්නේ ඒ லிபிය ලියලා යොහාන් ජීවත් වෙලා තියෙන්නේ අවුරුදු 20ක් වගේ කාලවකවානුවක් තමයි. அந்த பயத்தில் தான் அவர் எழுதுகிறார். ඒ බයෙන් තමයි යොහාන් ලියන්නේ. கவனமாயிருங்கள். ප්‍රවේශමෙන් සිටින්න. டிஸ் ஒருவனும் உங்களுக்கு போதிக்க தேவையில்லாம. ටිස් කිසි කෙනෙක් ඇවිල්ලා උගන්වන්න අවශ්‍ය නැහැ අවශ්‍ය නැතුව. உங்கள் அபிஷேகம் உங்களுக்கு சான்று பகரும். யாரிடத்தில் படிக்க வேண்டும் என்று ඔබේ ආලේපය ඇවිල්ලා සහතික කරනු ලබයි ඇවිල්ලා කා තුලින්ද ඉගෙන ගන්න ඕන කියලා. அந்த அபிஷேகம் சகலத்தையும் குறித்து உங்களை போதிக்கிறது. ඒ ආලේපය ඇවිල්ලා සියල්ලක් ගැනම ඔබට උගන්වයි. That anointing teaches you everything. அது சத்தியமாய் இருக்கிறது. එය සත්‍ය වශයෙන් තිබේ. That is the truth. What is the truth? The word. சத்தியம் என்பது என்ன? கர்த்தருடைய வார்த்தை. වචනය දෙවියන් වහන්සේගේ වචනය. கர்த்தருடைய வார்த்தை. දෙවියන් වහන්සේගේ වචනය. இதுவே சத்தியம். මේක තමයි සත්‍යතාවය. இயேசுவே சத்தியம். යේසුස් වහන්සේ තමයි සත්‍යතාවය. இயேசுவே சத்தியம். යේසුස් වහන්සේ තමයි සත්‍ය. இயேசுவே வார்த்தையானவர். යේසුස් වහන්සේ තමයි වාක්‍යano. ஆகவே வார்த்தையே சத்தியம். ඒ නිසා වාක්‍යano සත්‍යයි. ஆகவே எந்த உபதேசமும் வார்த்தையின்படி இருக்க வேண்டும். එතකොට සෑම මූලධර්මයක් ඇවිල්ලා වචනය අනුකූලව තිබිය යුතුයි. Jesus is the word and Jesus is the truth. Therefore the word is the truth. So every teaching, every miracle should be substantiated through the word of God. விளங்குதா? වැටහෙනවද ඔබලට? அப்புறம் එසේනම් பொய் அல்ல. බොරුවක් නෙවෙයි. It's not a lie. Wow. It's not a lie. A true teaching will not go against the word of God. ஒரு உண்மையான அபிஷேகம், உண்மையான உபதேசம், உண்மையான அற்புதம். සත්‍ය හාස්කම සත්‍ය ඉගැන්වීම වචනයට එරෙහිව සිටින්නේ නැහැ. வசனத்துக்கு புறம்பா போகாது. වචනයට එරෙහිව කටයුතු කරන්නේ නැහැ. யார் என்ன பிரசங்கித்தாலும் කවුරු කොමන ස්ථානයක දේශනා කරත් வேதத்தின்படி இருக்கிறதா என்று பாருங்கள். බයිබලය අනුකූලව තිබෙනවද කියලා බලන්න. If anybody teaches from the word, if anybody teaches or preaches, check it out. Compare it with the word of God. Any miracle, எந்த அற்புதம், அற்புதத்தை பார்க்காதீங்க, அற்புதம் பிசாசும் செய்யும். ඕන හාස්කමක් විශ්වාස කරන්න එපා. හාස්කම් යකත් කරනවා. பிசாசும் செய்யாமல் යකා කරන්නේත් නැතුව ஆண்டவரும் செய்யாமல் දෙවියන් වහන්සේ කරන්නේත් නැතුව
அற்புதம் செய்கிற ஆட்கள் உண்டு. හාස්කම් කරන අය ඉන්නවා. There are people who perform miracles not from God, not from the devil, but through their ability. நேஷனல் ஜியோகிராஃபிக் சேனலுக்கு நீங்க போனீங்கன்னா, இல்ல ஹிஸ்டரி சேனல் நினைக்கிறேன், ஹிஸ்டரி சேனலுக்கு போனீங்கன்னா හිස්ට්‍රි channel එකේ බැලුවා නම් டைனமோ இங்க இல்ல, டைனமோ த மேஜிஷியன் இம்பாசிபிள்னு ஒரு ப்ரோக்ராம் போடுறான். ඩයිනමෝ කියලා මැජිෂියන් ඉම්පොසිබල් කියලා වැඩසටහනක් යනවා. எத்தனை பேர் அதை பார்த்துருக்கிறீங்க? කී දෙනෙක් ඒක බලලා තියෙනවද? டைனமோ, you watch that fellow's magic. My goodness, he's an English guy. Amazing magician he is. அவன் ஒரு பயங்கரமான மேஜிக்காரன். ஓகே. ඔව් හොඳ මේ මැජික් නැත්තම් හොඳ විද්‍යාකාරයෙක්. What about David Copperfield? David Copperfield ஒருத்தர் இருக்கான். ඩේවිඩ් කොපර්ෆීල්ඩ් කියලා ඉන්නවිලා ඒක හොඳ මැජික් සංදර්ශන පවත්වන පුද්ගලයෙක්. America has got talentல சில பேர் மேஜிக் பண்றவங்க வருவாங்க. මේ ඇමරිකාවේ ඇවිල්ලා අර මේ එක එක ටැලන්ට් ෂෝ වලට ඇවිල්ලා මේ මැජික් කරන අය පුද්ගලයන් පැමිණෙනවා. அப்படி ஒருத்தரை நம்ம சர்ச்ல வச்சுக்கிட்டோம்னா, දැන් ඒ වගේ පුද්ගලයෙක් ඇවිල්ලා සභාවේ තියාගත්තා නම් අපේ நல்ல ஆத்துமாதாயம் செய்யும். හොඳට ආත්ම දිනා ගන්න පුළුවන්. சொல்லுங்கதா? තේරුණාද? ஆனா அவன் பிசாசும் இல்ல, தேவாவியும் இல்ல, அவன் மேஜிக்காரன். නමුත් යකාගේ මුත් නෙමෙයි, දෙවියන් වහන්සේගේ නෙමෙයි, නිකන් ඔහුගේ හැකියාවෙන් ඔහු මැජික් කාරයෙක්. And if we have Dynamo in our church, or if we have David Copperfield in our church, we can attract a lot of people, because people love to see miracles. ரொம்ப அற்புதங்கள்லாம் பார்க்க ஆசைப்படுறாங்க ஜனங்க. ඇයි කිව්වොත් මිනිස්යන් හාස්කම් බලන්න හරි ආසයි. அப்போ டெலிஃபோன் சார்ஜ் ஆகுதா, பேட்டரி சார்ஜ் ஆகுதா, உனக்கு 100 ரூபா 1000 ஆகுதா, உனக்கு பேங்க் அக்கௌண்ட்ல காசு விழுகுதா, ఎండో దైవమే ఎల్లారు అయ్యో దేవనాథుడి సంసారీవా మేము ఏలంగా మేకి బ్యాటరీ బేల తిప్పే දැන් 60කට නැගලා තියෙනවා. හලෙලූයා. ඉතින් සමහරක් අයගේ ඇවිල්ලා ෆෝන් ඇවිල්ලා මේ භාගෙට charge දෙනවලු, සමහරක් අයට රීලෝඩ් වෙන්නවලු, සමහරක් අයගේ මේ වතුර වයින් වෙනවලු, සමහරක් අයගේ පර්ස් වලට ඇවිල්ලා මුදල් වැටෙනවලු, ඇවිල්ලා මාර දේවල් වෙන්නේ ඇවිල්ලා අනේ බලන්න මේ ළඟ ඉන්න එක්කනගේ ඇවිල්ලා ෆෝන් එකක් charge දුනා 60කට නැගලා තිනවා අයියෝ. அப்போ டைனமோ கொண்டாந்து சர்ச்சில் வச்சிருந்தா எப்படி ஆத்துமாக்கள் ஆதாயம்? එතකොට ඩයිනමෝ ගෙනලා සභාවේ තියාගත්ත නම් ඇවිල්ලා කොච්චර ආත්ම දිනා ගන්න පුළුවන්. டேவிட் காப்பர்ஃபீல்ட் என்ற தெய்வமே ஒரு பெரிய கோச்சையே மறைச்சிருவான். ඒ කියන්නේ ඩේවිඩ් කොපර්ෆීල්ඩ් කියන පුද්ගලයා ඇවිල්ලා මොනවද කරන්නේ? ඒක විශාල දුම්රියක්ම ඇවිල්ලා වහලා දානවා. Have you seen David Copperfield? Hey, he makes a huge train vanish when அச்சக்கா புஜக்கா ஜி பும்பா அம்மா பொடி மேனிக்கே இல்லாம போயிடும். ட்ரெயின் எப்படி இருக்கும் கண்டி ஸ்டேஷன்ல? දැන් හිතලා බලන්න ඇවිල්ලා එකපාරට ඇවිල්ලා මහනුවර දුම්රිය ස්ථානේ ඇවිල්ලා අජක්කා බුජක්කා ජීබුම්බා කියනකොට ඇවිල්ලා දුම්රියක් අන්තරස් දන් වුණා නා. சனிக்கிழமை காலை 9 மணி முதல் 11 மணி வரை கண்டி புகையிரத நிலையத்தில் கர்த்தராகிய இயேசுவின் நாமத்தில் புகையிரதங்கள் மறைக்கப்படுகின்ற அற்புத கூட்டம் நடைபெறுகிறது. උදාසන 9 සිට 11 දක්වා සෙනසුරාදා උදෑසන 9 සිට 11 දක්වා මහනුවර දුම්රිය ස්ථානයේ දුම්රිය මකා දැමීමේ හාස්කම් මෙහෙය පවත්වනු ලබයි. සියල්ල පැමිණෙන්න. කවුද? ඩේවිඩ් කොපර්ෆීල්ඩ් ඇසිස්ටන්ට් පාස්ටර්. அசிஸ்டன்ட் பாஸ்டர் டேவிட் காப்பர்ஃபீல்ட் கொண்டு வந்து வச்சுக்கிட்டா சரி, அது பொடி மணிக்கே வரும், ஆக்களோட மறைச்சிருவான். එතකොට පොඩි මැණිකේ ඇවිල්ලා මිනිසුත් එක්කම වැහිලා යයි. தேவன் வாசர பிரசன்சாவே கர்த்தருக்கு ஸ்தோத்திரம். දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. நான் அந்த கோச்சில் தான் வந்தேன். මමත් ඒ කෝච්චියේ තමයි ආවේ. நான் அந்த கோச்சிலிருந்து இறங்கினேன். ඒ කෝච්චියේ මම බැස්සා. நான் இறங்கின பொழுது அந்த பாஸ்டர் என்னமோ இயேசுவின் நாமத்துல சொன்னார், கோச்சி மறைந்து விட்டது. அல்லேலூயா. මං කෝච්චියෙන් බයනකොට ඒ පාස මොනවද එකක් කරා. එතකොටම ඇවිල්ලා ඒ කෝච්චිය වැහිලා ගියා. கேட்குறவன் கேனையனா இருந்தா கோச்சி மறையுமா? අහන එක මෝඩයා වුණා නම් ඇවිල්ලා කෝච්චිය වැහිලා යයිලු. கேட்குறவன் கேனையனா இருந்தா ஃபோன் ரீலோட் ஆகுமா? අහන එක මෝඩයා වුණා නම් ෆෝන් එකට ෆෝන් charge වෙලු. கேட்குறவன் கேனையனா இருந்தா பேட்டரி சார்ஜ் ஆகுமா? අහන එක මෝඩයා වුණා නම් ඇවිල්ලා බැටරි charge වෙලු. නංගදා, if the listener is stupid, even David Copperfield and Dynamo the great magician can become senior pastors. நலங்கதா, இவங்க எல்லாம் பெரிய ஊழியக்காரங்களாக முடியும். ඉතින් මේ අහන කට්ටිය මේ වගේ මෝඩ වුණොත් ඇවිල්ලා ඔය ඩේවිඩ් කොපර්ෆීල්ඩ්ත් ඇවිල්ලා පාස්ටර්ලා වෙයි. அன்பானவர்களே, ප්‍රේමවන්තේනි, அபிஷேகம் உங்களுக்கு கற்றுக் கொடுக்கும் என்றால் என்ன அர்த்தம் தெரியுமா? ආලේපය ඔබට උගන්වනවා කියන එකේ අර්ථය කුමක්ද දන්නවද? நீங்கள் அபிஷேகம் உள்ளவர்கள் என்றபடியினால், නුබලා ආලේප ලත් අය නිසා அபிஷேகம் உள்ளவர்கள் கற்றுக் கொடுப்பது மாத்திரம்தான் நீங்கள் கற்றுக்கொள்ள வேண்டும். ආලේප ලත් අය උගන්වන එක තමා ඔබලා ඉගෙන ගන්නට අවශ්‍ය. Since you all are anointed people, you need to be taught by anointed people. And the anointed people will never ever go against
the word of God. அபிஷேகம் உள்ளவர்கள் கர்த்தருடைய வார்த்தைக்கு புறம்பாய் போகவே மாட்டார்கள். ඉතින් ආලේප ලත් අය ඇවිල්ලා දෙවියන් වහන්සේගේ වචනයට එරෙහිව කිසිම දවසක කටයුතු කරන්නේ නැහැ. இந்த வசனத்துல இல்லாத அற்புதங்கள் செய்யவே மாட்டாங்க. මේ වචනේ නැති කිසිම හාස්කමක් වුන් කරන්න යන්නෙම Okay? නැහැ. හරිද? They will never perform any miracle that is not there in the Bible. இல்லையே இயேசுவானவர் சொன்னாரே என்னை விட அதிகமாய் செய்வான்னு. නෑ යේසුස් වහන්සේ කිව්වා නැවිලා මට වැඩිය අධික වශයෙන් කරයි කියලා. அது தரத்தின் அடிப்படையில் அல்ல, எண்ணிக்கையின் அடிப்படையில். ඒක ඇවිල්ලා තරමෙන් නෙවෙයි ඇවිල්ලා ගණනින් කිව්වේ. Jesus said they shall do greater things than me. It's not a qualitative greatness but a quantitative quantum related greatness. இந்த வசனத்துல இல்லாத எந்த அற்புதத்தையும் நீங்க நம்பாதீங்க. මේ වචනේ නැති වචනයට එකඟ නොවන කිසිම හාස්කමක් ඔබලා විශ්වාස කරන්න එපා. ஒரு பாஸ்டர் கண்டி லேக்ல தண்ணில நடந்தாருன்னா நான் அதை நம்புவேன். එක පාස්ටර් කෙනෙක් ඇවිල්ලා නුවර වැව උඩින් එහෙම වතුර උඩ ඇවිදගෙන ගියා නම් මම ඒක විශ්වාස කරනවා. அது என்ன அது பைபிள்ல இருக்கு. මොකද ඒක බයිබලයේ තිබෙනවා. ஆனா අන්තරத்துல நடந்தாருன்னா நான் நம்ப மாட்டேன். නමුත් නිකන් මේ හොලංගේ ඇවිද්දා නම් මෙතන ඉඳන් බහින්න නැතුව චුංගාල දැන් ඇවිදගෙන ගියා නම් அதை நான் நம்ப மாட்டேன். அது பைபிள்ல இல்லை. ඒක මම විශ්වාස කරන්නේ නැහැ. මොකද ඒක බයිබලේ නැහැ. அதை செய்தவர் இதை செய்ய முடியுமா கேட்காதீங்க என்கிட்ட. මේක එහෙම කරපු එක්කනට ඇවිල්ලා මේ වගේ කරන්න පුළුවන් ද ඒක අහන්න එපා මගේ. If somebody walks on water I will believe, but if they walk on air I will not believe. Listen, if somebody transforms water into wine I will believe. யாராவது தண்ணியை திராட்சரசமாக்குனா நான் நம்புவேன். ඒ කියන්නේ කවුරු හරි ඇවිල්ලා වතුර මිදුවිෂ ලෙසට මාරු කරා නම් මම විශ්වාස කරනවා. ஒரு மாத்துனாங்களே. අනේ මාරු කරන්නේ එහෙම. எத்தனை பேர் அதை பாத்தீங்க? කී දෙනෙක් ඒක බැලුවද? நான் பார்த்தேன். මම බැලුවා. கலரே மாறல. මේ පාටම වෙනස් වුණේ නැහැ. தண்ணியாவே தான் இருந்தது. වතුර වගේම තමයි තිබ්බේ. ஆனா ஒரு குறிப்பிட்ட ஆளை கூப்பிட்டு குடிச்சு பாரு வைன், ஆனா அவன் குடிச்சிட்டு ஆமா வைன் அப்படினா அவன் யாரு? ඉතින් මේ එක්කෙනෙක් කතා කරලා ඇවිල්ලා මේ එන්න කියලා ඇවිල්ලා එයාට බොණ්ඩ කියලා කිව්වහම මේ රසයිද කියලා නෝ හරි රසයි කියලා කියනවා. එයා කවුද? இயேசு தண்ணீரை திராட்சரசமாக்கின பொழுது நிறமும் மாறியது. இயேசு சுவாச වතුර මෙදියුෂ කරනකොට පාටත් වෙනස් වුණා. ஆனால் இயேசு கல்லை அப்பமாக்கவில்லை. නමුත් යේසුස් වහන්සේ ගල් රොටි බවට පත් කරේ නැහැ. හරිද මං කියන එක? Right? Jesus transformed water into wine, but he did not transform the stone into bread. So if somebody transforms stone into bread, I am not going to believe. அப்ப யாராவது கல்லை அப்பமாக்குனா நான் நம்ப மாட்டேன். එතකොට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ගල් රොටි බවට පත් කරා නම් ඇවිල්ලා මම ඒක විශ්වාස කරන්නේ. திருவந்துக்கு போறதுக்கு முத கடைசியா ஒன்னு சொல்றேன். අවසාන වශයෙන් එක දෙයක් ඔබලාට කියන්නම්. Here is the final thing about this verse. Okay? Listen to this very carefully. நிகழ்ச்சியை பார்க்கறவங்க கவனிச்சுக்கங்க. වැඩසටහන බලන අය ඔබ සියලු දෙනාම ඇවිල්ලා හොඳට අවධානය යොමු කරන්න. வசனத்தில் இல்லாத எந்த அற்புதத்தையும் நம்ப வேண்டாம். වචනේ නැති කිසිම හාස්කමක් විශ්වාස කරන්න එපා. Don't trust any miracle that is not there in the Bible. Yes, our God still performs miracles. நம்முடைய ஆண்டவர் அற்புதம் செய்கிறவர். ඔව් අපේ දෙවියන් වහන්සේ තවමත් ඇවිල්ලා හාස්කම් කරනවා. இன்றும் செய்கிறார். අදත් කරනවා. அவர் சர்வ வல்லவர். උන්වහන්සේ ਸਰව බලධාරී. இயேசு கிறிஸ்து நேற்றும் இன்றும் என்றும் மாறாதவர். යේසුස් වහන්සේ එදත් අදත් හෙටත් නොවෙනස් වන්නා වූ දෙවියන් වහන්සේ. Jesus Christ is the same yesterday, today and forever, and he is still in the business of performing miracles. என்றும் அவர் அற்புதங்கள் செய்கிறவர். උන්වහන්සේ තවමත් ඇවිල්ලා හාස්කම් කරනවා. மரித்தவர்களை கூட உயிரோடு எழுப்ப வல்லவர். මලවුන් පවා නැගිටවන්න උන්වහන්සේ බලවන්තයි. He can even bring back to life dead people. But he will not perform miracles that are not listed in the word of God. தேவனுடைய வார்த்தையில இல்லாத அற்புதங்களை அவர் செய்ய மாட்டார். නමුත් දෙවියන් වහන්සේගේ වචනේ නැති හාස්කම් උන්වහන්සේ කරන්නේ නැහැ. செய்ய வல்லவர் කරන්න බලවන්තයි. ஆனா செய்ய மாட்டார். නමුත් කරන්නේ නැහැ. He can perform but he won't perform. விளங்குதா உங்களுக்கு? වැටහෙනවද ඔබලාට? தேவனுடைய நாமம் ஒன்றே மகிமைப்படும். දෙවියන් වහන්සේගේ නාමය පමණක් ඇවිල්ලා මහිමයටපත් වෙන්න ඕන. Only God's name should be glorified. So who should teach you? இனி யார் உங்களுக்கு படிச்சு கொடுக்கணும்? එසේනම් කවුද ඔබලාට උගන්වන්න පුළුවන් ආයේ? அபிஷேகம் உள்ளவர்கள். ආලේප ලත් අය පමණයි. கவனமாயிருங்கள். ප්‍රවේශමෙන් සිටින්න. தடி எடுத்தவன் எல்லாம் தண்டல்காரன் அல்ல. ඒ කියන්නේ සරාටේ ගත් ඔක්කොමලාම ඇවිල්ලා එඬේරු වෙන්නේ නැහැ. கற்றுக் கொடுக்க தெரிந்தவன் எல்லாம் ஆசிரியனும் அல்ல. උගන්වන්න දන්න සියලු දෙනාම ඇවිල්ලා ගුරුවරුත් නොවේ. Not everybody who can teach are real teachers. Only the anointed ones should teach you. எழும்பியிருப்போமா? අපි සියලු දෙනාම නැගී සිටිමුද? யாராவது ரெண்டு பேர்